අයිබෝන් හොටම අද වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ PT ස්පීකින් සෙක්ෂන් එක සම්පූර්ණයෙන්ම මාස්ටර් කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. So ඔයාගේ ටාගට් ස්කෝර් එක 50 plus 65 plus 79 plus එහෙම හෝ ඊට වැඩි ස්කෝර් එකක් වුණා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. අද මම ෂෙයා කරන්න යන්නේ එක්සෑම් එකට යන ගොඩක් ස්ටුඩන්ට්ස් දන්නේ නැති ට්‍රික්ස් හැක්ස් සහ ස්කෝර් බූස්ට් කරන ස්ට්‍රැටජිස්. So මුලින්ම මතක තියාගන්න PT ස්පීකින් කියන්නේ ස්පීකින් සෙක්ෂන් එකක්ම විතරක් නෙවෙයි. පාස් ස්පීකින් වලට කරන performance එක, reading score එකටත් ඔයාගේ listening score එකට බලපානවා. So ඉතින් අපි කියන්නේ අපි දන්නවා PT වල තියෙනවා sections හතරක්. හරිද? Speaking, writing, reading and listening. කොහොමද තියෙනවා sections හතරක් තියෙනවා. ඔය හතරෙන් දැන් හිතන්න මේක ප්‍රශ්නයක් කරා කියලා මේකේ තියෙන ප්‍රශ්නයක ලකුණු මේ ප්‍රශ්නෙට මේකට අදාළ වෙනවනේ දැන් ප්‍රශ්න කීපයක් මෙහෙම මේකේ දෙකයි රයිටින් සෙක්ෂන් එකේ දෙකයි මේකෙත් වෙනවා මෙහෙම එනවා ස්පීකින් එකේ ලකුණු මේකට මෙහෙම බෙදෙනවා කියන්නේ මේකටත් ලකුණු හම්බ වෙනවා මේකටත් ලකුණු ප්‍රමාණයක් යනවා ඒ වගේම දැන් රයිටින් එක එහෙම බෙදෙන්න පුළුවන් ඒ කියන්නේ මේකටත් එනවා ඒකේ ලකුණු මේකට එනවා උදාහරණයක් කියන්නම් දැන් අපි දන්නවා ස්පීකින් සෙක්ෂන් එකේ පළවෙනි ප්‍රශ්නේ අපිට හම්බෙන්නේ මොකද්ද? රීඩර් අවුට් එකක්. ඒ කියන්නේ අපි කියන RA එකක් කියලා කියනවා. රීඩර් අවුට් එකේ අපිට මොකක්ද තියෙන්නේ? සාමාන්‍ය පැරග්‍රාෆ් එකක් තියෙනවා. හරිද? ඒක බලාගෙන කියවන්නනේ තියෙන්නේ. එතකොට ඒක අපිට සාමාන්‍යයෙන් ගත්තොත් ඒකේ ලකුණු බෙදෙන්නේ ඒ කියන්නේ ස්පීකින් ප්ලස් රීඩින්. හරිද? මොකද අපිට ඒක කියවන්නත් තියෙනවා. රීඩින් නේ රීඩර් අවුට් නේ. කියවන්නත් තියෙනවා. රීඩින් වලටත් යනවා. කියවන හින්දා ස්පීකින් වලත් ලකුණු තියෙනවා. අන්න ඒ විදිහට දෙකටම බෙදෙනවා. අන්න ඒ වගේ දේවල් තියෙනවා. So ස්පීකින් සෙක්ෂන් එක ස්ට්‍රෝං නම් ඕවරෝල් ස්කෝර් එක ඉක්මනින් වැඩි කරගන්න පුළුවන්. හරිද? හැබැයි ගොඩක් ස්ටුඩන්ට්ස් වලට ලොකු වැරද්දක් තමයි ඇක්සන්ට් එක ගැන වැඩිපුර හිතන එක. මොකද PT එකේ ඔස්ට්‍රේලියන් ඇක්සන්ට් එකවත් බ්‍රිටිෂ් ඇක්සන්ට් එකවත් ඇමරිකන් ඇක්සන්ට් එකවත් එහෙම ඕනේ නෑ. මොකද ඔයාලා දැකලා ඇති සමහර YouTube එකේ වීඩියෝස් එහෙම තියෙනවා ඉන්දියන්ස්ලා හැම ප්‍රැක්ටිස් කරන ඒවා. ඒගොල්ලන්ගේ ඒවත් එක්ක බලද්දී අපේ ඉංග්‍රීසි ඊට වැඩිය මාර කියන්නේ අපිට තියෙනවා අපේ ඉංග්‍රීසි ඊට වැඩිය මාර හොඳයි. කියන්නේ අපිට ප්‍රොනවුන්ස් කරන එක අපේ ප්‍රොනවුන්සියේෂන්ස් හොඳයි යාට වැඩිය. So PT එකේ කියන්නේ AI සිස්ටම් එක ගන්නේ කම්පියුටර් එක බලන්නේ pronunciation, fluency and clarity. හරිද? Fluency, clarity, pronunciations තමයි බලන්නේ. හරිද? ඉතින් ඒ නිසා natural voice එකෙන්ම clear විදිහට කියන එක අපිට එක advantage එකක්. natural voice එක කියලා මම කිව්වේ මොකක්ද දන්නවද? reader එකේ තුනක් මොකේදම speaking section එකේ සාමාන්‍යයෙන් ලකුණු ගන්න පුළුවන් හොඳ trick එකක් තමයි ඔයා exam එකේදී අර කියන්නේ practice කරද්දී උනත් අර නිකන් අමුතු ඒක නිකන් අර දැනෙන්න කියලා වෙනම අමුතු විදිහට කියන්න එපා. හරිද? ඔයා සාමාන්‍යයෙන් හිතන්නකෝ අර නිකන් අර ඔයා ඉංග්‍රීසි සාමාන්‍යයෙන් කියවන විදිහ දෙනවනේ අපි දැන් දෙන්නෙක් අතර යන කන්වර්සේෂන් එකක්. අන්නේ ඒ ස්පීඩ් එකට ඒ විදිහට නෝමල් කියන්නේ මේකට කියන අමුතුවෙන් AI සිස්ටම් එකට හරියට ඇහෙන්න ඕනේ කියලා නිකන් හයියෙන් සාද්‍ය අඩු වැඩි උස් පහත් කර කර එහෙම කියන්න යන්න එපා. හරිද? ඒ ආර හරියට එක රිද්ම් එකක් මේන්ටේන් කරගෙන යන්න. අපි ප්‍රශ්න ටික ඔක්කොම එහෙම බලමු. පළවෙනි එක අපිට තියෙන්නේ රීඩර් එක. කලින් එක්සෑම් එක ගැන මොකක්ද දන්නේ කට්ටිය ඉන්නවා නම් මගේ YouTube එකේ channel එකේ videos දාලා තියෙනවා බලන්න. එතකොට අපි බලමු ඉස්සෙල්ලාම අපිට තියෙන්නේ මොකද්ද? රීඩර් එක. මම මෙහෙම තමයි අපි short form එක ලියන්නේ. ඔයාලා alphabet හරි එක්ුණි හරි ගත්තත් ඒ වගේ තොර බලා ගන්න පුළුවන් මේ විදිහට short form එකකින් තමයි තියෙන්නේ. මොකද ඒවලට lazy. right? රීඩර් වලදී වැදගත්ම රූල් එක ස්පීඩ් එක නෙවෙයි. හරිද? කන්සිස්ටන්සි තමයි වැදගත්ම රූල් එක. මොකද ඔයා දන්නවා රීඩර් එකේ අපිට හම්බෙන්නේ තනිකරව පැරග්‍රාෆ් එකක්. හරිද? ඒක අපි කියවන්න ඕනේ. හරිද? ශබ්ද නගා කියවන්න ඕනේ. එහෙමයි කියලා allowed read allowed කියලා සද්ද වැඩි කර කර කියන්න යන්න එපා. ඒක ඔයාට අවාසි. හරිද? ඒ හින්දා ඔයා රීඩර් එකක් කරනකොට ඔයා ප්‍රැක්ටිස් කරනවා එක්සෑම් එකට යනකොට ප්‍රැක්ටිස් කරනකොට ඔයාට ඔයාගේ ඇඟට එනවා ඒක. හරිද? ඒ කියන්නේ අමුතු නිකන් අර හම් එකක් මේන්ටේන් කරනවා කියලා ගොඩක් අය කියනවා. අර නිකන් අමුතු කියනවා සාමාන්‍යයෙන් කතා කරනවා කියන normal speed එක normal conversation speed එක තියෙන්නේ.
ඔයාලා ඉංග්‍රීසි ෆිල්ම් එකක් බැලුවත් අර සාමාන්‍යයෙන් කතා කරන ස්පීඩ් එකක් තියෙනවනේ. අන්නේ ස්පීඩ් එකට කියවගෙන යන්න නිකන් වේගය වැඩි කරා කියලා ලකුණු හම්බෙන්නේ නැහැ. AI සිස්ටම් එක කරන්නේ ඔයා කියන ටික කියනවනේ. නිකන් අර වොයිස් ටයිපින් වගේ තමයි. හරිද? ඔයා කියන ටික එයා වචන විදිහට කන්වර්ට් කරගන්නවා. හරිද? දැන් ඔයා වේගින් කිව්වොත් එයාට වචන මිස් වෙන්න තියෙන chance එක වැඩි. එතකොට ඒක ඔයාට අවශ්‍යයක් වෙනවා. සෝ ඒ හින්දා වේගින් කියන්න එපා. පුළුවන් තරම් හෙමින් කියන්නත් එපා. මම කියන්නේ රිද්ම් එක මේන්ටේන් කරන් යන්න ඒක ඔයාට ප්‍රැක්ටිස් කරද්දී තේරෙනවා. හරිද? මම ඊළඟට රීඩ් ලවුඩ් එක කරලම පෙන්නන්නම් කොහොමද රීඩ් ලවුඩ් එක කරන්න කියලා. ඒ විදිහට කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රැක්ටිස් කරන්න ඒ විදිහට. එතකොට මේක කරන්න පුළුවන්. හරි ළමයි අපි දැන් බලමු කොහොමද රීඩ ලවුඩ් එකක් හරියට කරන්න කියලා. ඉතින් මම දැන් මේ ඉන්නේ ඇල්ෆා PT එකේ රීඩ ලවුඩ් එකක්. දැන් මෙතන ඔයාලට පේනවා ඇති ටයිම් එක පල්ලෙහාට එන්න සෙකන්ඩ්ස් අඩු වෙගෙන යනවා. ඉතින් මෙතන සෙකන්ඩ් 0 වෙච්ච ගමන් බීප් සවුන්ඩ් එකක් එක්ක මේ මයික් එක ඔන් වෙලා මෙහෙම මෙතනින් ටයිම් එක යනවා. හරිද? 35 seconds එන්න කලින් මම කියලා ඉවර කරන්න ඕනේ මෙන්න මේ හරියද වගේ. එතකොට ඔයාලට ලොකු හොඳ ස්කෝර් එකක් ගන්න පුළුවන්. මම අර කිව්වා වගේ දැන් මම මේක කියනවා. කියනකොට ඔයා හොඳට බලන් ඉන්න මම කියන හැටි ස්පීඩ් එකේ ඉඳන් හැමදේම. හරි? Food is one of the most important things you will ever buy, and yet most people never bother to think about their food and where it comes from. People spend a lot of more time worrying about what kind of blue jeans to wear, what kind of video games to play, and what kind of the computers to buy. ඔන්න විදිහට මං කිව්වා පොඩි මිස්ටේක්ස් තිබ්බා. අපි දැන් මේක සබ්මිට් කරලා බලමු කොහොමද මාක්ස් එන්නේ කියලා. එතනදි ළමයි දැනගන්න ඕන දෙයක් තමයි අර ටයිම් එක මං දැක් කිව්වේ කැල්කියුලේට් වෙන පල්ලෙහාට අඩු වෙගෙන එනවා. එතකොට මේ වචන අපි කියවන්න ඕනේ. හරිද? oh my god 9087ක්ම ඇවිල්ලා තියෙනවා ළමයි. එක වචනයක්වත් මම මිස් කරලා නැහැ. ඇවරේජ් විදිහට කියලා තියෙනවා වචන දෙකක්. හරිද? මේ කහ පාටින් පෙන්නන්නේ and එක more එක. හොඳ වචන තියෙනවා 55ක් මේ කොළ පාටින් පෙන්නන්නේ ඒවා. ඉතින් මං කියලා තියෙනවා මේක ප්‍රැක්ටිස් එක තමයි ප්‍රැක්ටිස් එකත් එක්ක තමයි ගොඩ දා ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයා පළවෙනි දවසේම කරනකොට ඔයා දැන් මම දැන් කරපු විදිහට මොකක් කරත් ඔයාට ගොඩක් වෙලාවට මේ වගේ ලකුණක් එන්නේ නැති වෙයි. හරිද? සාමාන්‍යයෙන් 90න් 50 ගණන් 40 ගණන් 30 ගණන් වුණත් එන්න පුළුවන්. හරිද? no worries ළමයි. මටත් මුලදී එහෙම තමයි තිබ්බේ. හරිද? දැන් මීට අවුරුදු දෙකකට කලින් ඉඳන් මම ප්‍රැක්ටිස් කරනකොට පළවෙනියට පටන් ගද්දී මම එතකොට කරේ ඒප් යුනි එකේ. එතකොටත් මට ඔහොම තමයි ලකුණු මේව තිබ්බේ ගොඩක් අඩුවේ. පස්සේ ප්‍රැක්ටිස් එකත් එක්ක තමයි ඉතින් ගොඩ දා ගන්න පුළුවන්. හරිද? ඔයාලා දැනගන්න ඕන දෙයක් තියෙනවා ළමයි. මේ මෙතන මේවා වැඩිපුර වැඩිය හිතන්න යන්න එපා. හරිද? මෙතන කන්ටෙන්ට් එක ෆ්ලුවන්සි ප්‍රොනන්සියේෂන් කොහොමද කියලා තමයි මේ බෙදලා දාලා තියෙන්නේ. ඉතින් මේ තමයි ඒ දැන් ඔය ඒ කියන්නේ රියල් එක්සෑම් එකේ මෙහෙම වෙන්නේ නැහැ. දැන් මේ අපි ප්‍රැක්ටිස් කරන සයිට් එකක් නේ. එතකොට අපිට මෙහෙම බලන්න පුළුවන්. රියල් එක්සෑම් එකේදී ඔහොම මේ එකක් කරලා ඒකේ ස්කෝර් එක බලන්න එහෙම බෑ. හරිද? ඔයාලට පැය 48ක් ඇතුළත වගේ ඔක්කොම ස්කෝර් එක බලා ගන්න පුළුවන්. මෙතන පල්ලෙහා තියෙනවා ජෙනරේට් AI ෆීඩ්බැක් කියලා. මේ ඒකට ළමයි සබස්ක්‍රිප්ෂන් එක බයි කරලා තියෙන්න ඕනේ. හරිද? හරි. 90න් 87ක් ගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ළමයි හරි විදිහට රීඩ් ලවුඩ් එකක් කරන්නේ. ඉතින් මට ඔයාලට කියන්න ඕන දේවල් ටිකක් තියෙනවා. දැන් මම ඒක මෙතනදිම කියන්නම්. හොඳට මතක තියාගන්න. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතනින් ටයිම් එක පල්ලෙහාට යනකොට ඔයා ඉස්සෙල්ලා මේ වචන ටික හොඳට බලා ගන්න. ඔයා දන්නේ නැති වචනයක් ඔයා හිතන්න. දැන් මම මෙතන මේ වචනේ මම දන්නේ නැහැ. හරිද? මේ මොකක් හරි වචනයක් දැන් හිතමු. ගැලපෙන විදිහට එකක් ගමු මෙතන මේ worrying කියන වචනේ මම කියන්නේ නැහැ. ඔන්න බලන්න දැන් ඔයා හිතන්නේ මෙතන තියෙන මොකක් හරි ඔයා දන්නේ නැති වචනයක් කියලා. මේ worrying කියන වචනේ ඔයා දන්නේ නැහැ. හරිද? ඕම් බලන්න දැන් මම මේ කියවගෙන යන හැටි. හරිද? මම අර කිව්වේ skimming කියලා skip කරලා යන ඒ ටෙක්නික් එක තමයි මේ තියෙන්නේ. හොඳට බලා ගන්න. මම මේ වචනේ skip කරලා යනවා. People spend a lot more time about what kind of blue jeans to wear. ඉතින් දැන් දැක්කනේ දැන් මේ වචනේ මම කිව්වේ නෑනේ. ඉතින් ඔයාට ඒක ලොකුවට ගාණක් ගියෙත් නෑනේ. ඔන්න ඔය වගේ විදිහට තමයි වැඩේ වෙන්නේ. හරිද? මේක AI සිස්ටම් එකක්නේ. එතකොට AI සිස්ටම් එකට අල්ලගන්න බෑ අර කියන්නේ ඔයා වචනේ මිස් කරා කියලා දැන් අර ඉස්සෙල්ලා දැන් දැක්කනේ මගේ අර ස්කෝර් රිපෝට් එකෙත් මම එක වචනයක් මිස් කරුවා. කියන වචන මිස් කරලා තිබ්බේ නෑ ඒකේ. ඒත් ඇවරේජ් විදිහට අර මිස් වෙලා වගේ නේ අර සැක සහිත විදිහට කහ පාටින් වචන දෙකක් පෙන්නුවේ. අන්න ඒ වගේ. ඉතින් ඔයා මිස් කරොත් ඒක මිසින් කොටට වැටෙනවා. හරිද?
ඒ වුණාට ඔයාලට ලොකුට ලකුණු අඩු වෙන්නේ මොකද ඔයා ෆ්ලුවන්සි එහෙම බ්‍රේක් කරගෙන නැහැ නේ ළමයි. ඔයා හරියට රිද්ම් එක මේන්ටේන් කරගෙන ගියා. අන්න ඒ හින්දා ලකුණු අඩු වෙන්නේ නැහැ. හරිද? තේරුණාද? ඒ කියන්නේ ඔයා දැන් හිතන්න මම මෙහෙම මේ විදිහට කිව්වොත් වැඩේ වැරදෙනවා. දැන් බලා ගන්න මම දැන් කියලා පෙන්නන්න ළමයි ගොඩක් අය අර පැනික් වෙලා බය වුණාම අර කියන වරද්දලා කියන විදිහ people spend a lot of more time worrying about what kind of blue jeans ඔය විදිහට අර එකක් අරගෙන කියනවා. ආයෙත් ගොඩක් ළමයි කරන වැඩක් තමයි මෙහෙම කියාගෙන ආව කියමුකෝ. දැන් මේ වචනේ වැරදුනා කියමුකෝ. ආයෙ යනවා මුලට. හරිද? එහෙම කරන්න එපා. වැඩි වෙලාවක් වැරදුනොත් අවුලක් නැහැ කරගෙන යන්න. කොයි වෙලාවෙවත් නතර වෙන්න නම් එපා. ෆ්ලුවන්සි කෑලිත් නැහැ ෆ්ලුවන්සි වල හොයන්නත් නැහැ ඊට පස්සේ. හරිද? ඔයාගේ තනිකර ප්‍රොනන්සියේෂන් පවා ඒ කියන්නේ ඔයා හිතන්නේ ඔයා මේක ප්‍රොනවුන්ස් කරන්න දන්නේ නැහැ. වැරදියට ප්‍රොනවුන්ස් කරන්න එපා. ඔයා ප්‍රොනන්සියේෂන් දන්නේ නැහැ කියන්නකෝ මේ වචනේ. වැරදියට ප්‍රොනවුන්ස් කරන්න එපා. දැන් මේක වොරින්ද වුරින්ද ඔයා එක කියන්න දන්නේ නැහැ. වුරින්ද වොරින්ද හරියට දන්නේ නැහැ කියලා. හරි එහෙනම් අර ඉස්සෙල්ලා කිව්වා වගේ ස්කිප් කරලා යන්න. මේ වචනේ ඔයා දන්නේ නැහැ. no worries ස්කිප් කරලා යන්න. ඒ විදිහට කරොත් ඔයාට හොඳ ලකුණක් ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට හෙමින් කියවලා process කරලා දාගන්නත් එපා. normal conversation speed එක තියාගෙන ඒ speed එකකින් කියවන්න. paragraph එක reading කරනකොට full stop එකේ විතරක් පොඩි pause එකක් දෙන්න. හැබැයි ඒක අර මේ ලොකු pause එකක් ගන්නත් එපා. හරිද? අර සාමාන්‍ය තප්පර දෙක තුනක් ගන්න එපා. සාමාන්‍යයෙන් ඔය ගන්න ෆිල්ම් මම දැන් ඉස්සලා කරලා පෙන්නද්දි pauses වල මම නතර වුණ හැටි දැක්කම වචන දෙකක් අතර කියන්නේ ඒ ගැප් එක අර මෙතන හිතන්න පෝස් එකක් තියෙනවා කියලා මෙතනින් පළවෙනි සෙන්ටෙන්ස් එක මෙතනින් ඉවර වෙනවා කියලා ඊළඟ සෙන්ටෙන්ස් එක අර එක වචනයක් නෙමෙයි මේ සෙන්ටෙන්ස් දෙකක් නේ සෙන්ටෙන්සස් දෙකක් වුණාම ඒ දෙක අතර තියෙන ඕනේ පොඩි ගැප් එකක් ඒ ගැප් එකට තප්පර එකක් වගේ දුන්නට අවුලක් නැහැ මොකද නැත්තම් මේ අර ඒ දෙකම එකම සෙන්ටෙන්ස් එකක් විදිහට තමයි මේවා කරගන්නේ. ඉතින් ඒකත් පොඩි ටිප් එකක්. සෝ කමා එකදී නවතින්න ඕනේ නැහැ. අර තප්පර භාගයක් විතර මේවා කරලා පටන් ගත්තා නම් හරි. සෝ අනිත් එක තමයි ගොඩක් ස්ටුඩන්ට්ස්ලා සෙන්ටෙන්ස් එකක් වැරදුනොත් ආයෙ පටන් ගන්නවා. හරිද? ඒක කරන්න එපා කොයි වෙලාවවත්. ඔයා හිතන්නේ ඔයා මෙහෙම කර කියාගෙන යනවා. හරිද? ඔයාට මේක මේ හරියද මේ වචනේ මිස් වුණා. එහෙම කියලා ආයෙ මුලට ඇවිල්ලා කියවන්න එපා. මේ වචන වැරදුනා නම් අවුලක් නැහැ කරගෙන යන්න. මං ඉස්සෙල්ලා කියලා දුන්නා වගේ ඒ විදිහට කරන්න ඕනි අර මැදදී වරදින් නැති වෙන්න කියන්න ඕනේ. දැන් ඔයා හිතන්න මං අර ඉස්සෙල්ලා කියලා දුන්නා වගේ ඔයා මේ වචනේ දන්නේ නැහැ කියලා. දන්නේ නැත්නම් ඔයා මේ වචනේ තේරෙන්නේ නැති වෙන්න අපි කියන ස්කිමින් කියලා. මේ වචනේ ස්කිප් කරන්න ඕනේ තේරෙන්නේ නැති වෙන්න. ඔයා හිතන්න ඔයා මේ වචනේ දන්නේ නැහැ. දැන් මෙතන මොකක් හරි මෙහෙම ඔයා කියනවා මේ වචනේ දන්නේ නැහැ හරි ඔයාට ඒක නෑ ෂුවර් නෑ වගේ. ඔයා මේක මෙහෙම වෙන්නද ප්‍රොනවුන්ස් කරන්න කියලා කියනවා. හැබැයි ඔයාට ෂුවර් එකක් නැහැ. ෂුවර් නැත්නම් කියන්න යන්නත් එපා. එහෙම වචනයක් දැක්කේ නෑ වගේ කියාගෙන යන්න. හැබැයි මේ වචනේ මෙහෙම මේතන වචනයක් අයින් කරා කියලා තේරෙන්න තියෙන්න බෑ. වචන දෙකක් අතර තියෙන මේක තියාගෙන යන්න ඉර මේ සාමාන්‍යයෙන් කියවගෙන යන්න. මෙහෙම වචනයක් ඔයා දැක්කේ නැති ගානට කියවගෙන යන්න. හරිද? එහෙම කරන්න. සෝ එක දිගට කන්ටිනියු කරගෙන යන්න. මොකද කම්පියුටර් එක කියන්නේ AI සිස්ටම් එක ඔය පර්ෆෙක්ෂන් එක නෙමෙයි බලන්නේ. ඕවර්ऑල් ෆ්ලුවන්සි එක තමයි බලන්නේ. හරිද? හරි අපි ඊළඟට යමු රිපීට් සෙන්ටෙන්සස් වලට. ඉතින් ඒක අපි කියන්නේ සාමාන්‍යයෙන් මේක රීඩ් අලවුඩ් එකනේ. ඒක රිපීට් සෙන්ටෙන්සස් අපි ඒකට RS කියලා කියනවා. රිපීට් සෙන්ටෙන්සස් වල කාඩ ලොකු ලකුණක් මේවා කරගන්න පුළුවන්. ඒකට ලකුණු බෙදෙන්නේ ගොඩක් වෙලාවට ලිස්නින් එකටයි ස්පීකින් එකටයි. ඉතින් ලිස්නින් එකට ලකුණු හම්බෙලා කියන්නේ හොඳ දෙයක්. හරිද? අපි ඉස්සරහට මම ලිස්නින් සෙක්ෂන් එක වීඩියෝ එකක් ගේන්න. එතනදී මම කියලා දෙන්නම්. So repeat sentences වලදී වෙන්නේ අර මේකදී ස්පීකින් සෙක්ෂන් එකේ තියෙන ස්කෝර් එක ගන්න ලේසිම සහ වැදගත්ම ක්වෙස්චන් ටයිප් එකක්. හරිද? ගොඩක් ළමයි හිතාගෙන ඉන්නවා මේක නේ අමාරුයි කියලා. මේක අමාරු වුණාට පොඩ්ඩක් අමාරු තමයි. ඒ වුණාට ප්‍රැක්ටිස් කරද්දී ඉතින් ඔයාලට තේරෙයි. සමහර ළමයින්ට මේක නැතිනම් හරිද? එහෙම එකකුත් තියෙනවා. සමහරවුන්ට ඉතින් පොඩ්ඩක් අවුල්. අපි ඉතින් ප්‍රැක්ටිස් එකෙන් ඔක්කොම කොට දා ගන්න පුළුවන්. හරිද? මොකද PT එක්සෑම් එක කියන්නේ තනිකර ප්‍රැක්ටිස් එකෙන් කොට දා ගන්න ඕනේ එක්සෑම් එකක්. හරිද? ඉතින් මේකෙදි වෙන්නේ ළමයි ඔඩියෝ එකක් ප්ලේ වෙනවා. හරිද? ඒක අහගෙන ඉඳලා ඒ ඔඩියෝ එක ඉවර වුණාම පොඩි බීප් සවුන්ඩ් එකක් ඇහෙනවා. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ බීප් සවුන්ඩ් එක ඇහිලා තප්පර භාගයක් වගේ ඉඳලා පටන් ගන්න ඕනේ.
ඒක ආයෙ රිපීට් කරන්න. හරිද? ඔයාලට ඇහෙනවා. ඇහුනට පස්සේ ඔයා ඒක කියනවා. හරිද? ඇහෙනකන් ඉන්න ඕන. ඇහෙනකොට පොඩි බීප් සවුන්ඩ් එකක් ඇහෙනවා. බීප් සවුන්ඩ් එක මම ඔයාලට දැන් කරලා පෙන්නනවා. රිපීට් සෙන්ටෙන්සස් එකකුත් කොහොමද රිපීට් සෙන්ටෙන්ස් එක කරන්නේ කියලා. හරිද? ඔයාලා දන්නවනේ ඩයලොග් එකට එහෙම ෆෝන් එකට කාඩ් දානකොට #123 හැෂ් කියලා ගහලා කෝල් දීලා ඊට පස්සේ අංකේ ගහන්න කියලා බීප් නාදයෙන් පසු කියලා බීප් ගන්න. අන්න ඒ වගේ තමයි මේකෙත් එන්නේ. හරිද? ඉතින් ගොඩක් අය හිතන්නේ සෙන්ටෙන්ස් එකේ වර්ඩ් ඔක්කොම 100ක් මතක තියෙන්න ඕනේ. මතක තියාගෙන ආයේ මම දැන් වචන තිබ්බා සෙන්ටෙන්ස් එකේ වචන 10ක්. හරිද? 10න් ඔයා 10ම කියන්න ඕනේ නෑ. හරිද? 10න් සාමාන්‍යයෙන් ඔයා වචන 6ක් 7ක් කිව්වොත් ඇති. 160ක් 70ක් කිව්වනම් හොඳටම ප්‍රමාණවත්. හරිද? එහෙම කිව්වොත් එහෙම ඔයාලට හොඳ ස්කෝර් එකක් ගන්න පුළුවන්. මම ඔයාලට එතනින් ට්‍රික් එකක් කියන්නම්. ඒකට අපි කියන්නේ කීවර්ඩ් ටෙක්නික් කියලා කියනවා. හරිද? කීවර්ඩ් ටෙක්නික් කියලා කියනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට හිතන්න අපිට තිබ්බා වචන ටික මම දැන් බෝඩ් එකේ ලියන්න මම කියන්නම්. The university library will remain open until midnight during examinations. හරිද? කොහොමද තිබ්බා කියලා මේ සෙන්ටෙන්ස් එක ඔයා මතක තියාගන්න මෙතනින් university library open midnight examinations. ඔය වගේ වචන ටික පාල්ල ගන්නවා. හරිද? ඊට පස්සේ ඔයා ඒ ටික natural sentence එකක් විදිහට build කරනවා. ඒ කියන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයා ඒක sentence එකක් විදිහට කියනවා. හරිද? දැන් මම මේ කියලා පෙන්නන්නම්. දැන් ඇත්ත sentence එක තමයි the university library will remain open until midnight during examinations. ඕක තමයි sentence එක. හරිද? මම මෙහෙමත් කියනවා. මැදින් වචන දෙක තුනක් මායින් කරලා university library open midnight examinations. ඔය විදිහට කියන්න පුළුවන්. හරිද? වෙනසක් තියෙන සාමාන්‍යයෙන් අර වචන දෙක අයින් කරාට ඒක ලොකුවට මේකක් වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි natural sentence එකක් විදිහට build කරලා කියනවා කියන්නේ. හරිද? අපි මෙහෙම ගමු. මම හිතන්නේ sentence එක මෙහෙම තියෙනවා කියලා. කොහොම තියෙනවා? ඔයා මේ ඔයාට ඇහුනේ මේ වචනේ මේ දෙක ඇහුන්නේ නැහැ. අවුලක් නැහැ මේ දෙක ඇහුන්නේ නැතුනට ඔයා මේ තුන පිළිවෙලට කියන්නේ. එතකොට වැඩේකට දහ ගන්න පුළුවන්. හරිද? මම ඔයාලට එකක් කරලා පෙන්නන්න. එතකොට මේ එකක් නෙවෙයි දෙක තුනක් වුණත් මම කරලා පෙන්නන්නම්. එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ තව වැදගත් දෙයක් තමයි ඕඩියෝ එක ඉවරනට පස්සේ තප්පර දෙක තුනක් බලන් ඉන්න එපා. හරිද? ඒ කියන්නේ අර බීප් එක ඇහුනට පස්සේ තප්පර දෙක තුනක් බලන් ඉන්න එපා. මොකද වගේ කාලේ තමයි යන්නේ. තප්පර දෙකමාරක් මට මතක විදිහට මම ඒක හරියට බලලා කියන්න. ඒ ගියාට පස්සේ තප්පර දෙකමාරක්ද මම හරියට මතක නැහැ මයික් එක දාන්න. ඒ ගාන ගියාට පස්සේ මයික් එක ඕෆ් කරගන්නවලු සවුන්ඩ් එක ඩිටෙක්ට් කරගන්න එක. තේරුණාද? ඒ කියන්නේ ඒ ඩීප් සවුන්ඩ් එකෙන් පස්සේ අනේක එක්තරා කාලයක් ඇතුළත ඔයා පටන් ගත්තේ නැත්තම් මෙතනින් පස්සේ ඕෆ් කරනවලු මේ ඒගොල්ලෝ ඩිටෙක්ට් කරගන්න එක ඕෆ් කරනවා කියලා කියනවා. මම ඒක දාන්න කොච්චර තප්පර ගන්නකට පස්සේ දෙක වෙන්නේ කියලා. so ඉතින් ඒක කරන්න තියෙන්නේ immediately start speaking. හරිද? මට කියන්න තියෙන්නේ එච්චරයි. එහෙමයි කියලා බීප් ගාපු ගමන් පටන් ගන්න එපා. මොකද මගේ අත්දැකීමෙන් මම කියන්නේ මට වෙච්ච දෙයක්. ඔයාලා ගොඩක් අයට තේරෙයි මේ ඔයාලා ඒක සමහරවිට මට ආපු ඉෂුව එක තමයි මම යූස් කරපු හෙඩ්සෙට් එකේ ප්‍රශ්නයක් කියලා තමයි මම හිතන්නේ. මොකද මම වෙන්නන්න මම යූස් කරන හෙඩ්සෙට් එකේ කම්පියුටර් එකට කනෙක්ට් කරන පෝට් එක මෙන්න මේක. හරිද? මෙන්න මේ පෝට් එක තියෙන්නේ හෙඩ්සෙට් එකේ. හෙඩ්සෙට් එක තමයි මේ වගේ එකක් නම් වඩා හොඳයි. හරිද? මේ විදිහට මේ වගේ එකක් නම් PT ප්‍රැක්ටිස් කරද්දි මේ වගේ එකක් තියෙනවා නම් වටිනවා. මොකද රියල් එක්සෑම් එකේදී ඔයාලට මේ වගේ එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මම කියන්න ඕනේ මේ මගේ ඒ තියෙන හෙඩ්සෙට් එකේ පෝට් එකේ අවුලක් කියලා තමයි මට මේ ගොඩක් අය කිව්වේ. මොකද ඒ පෝට් එක නෙමෙයි ගොඩක් ඔය රියල් එක්සෑම් එකේ තියෙන හෙඩ්සෙට් එකේ තියෙන USB type පෝට් එකක්. හරිද? එතකොට ඒකෙදි ක්ලියර්ලි මේව වෙනවලු. මේකෙදි තප්පරයක් විතර එහෙම වෙනවා කියලා කියනවා. තප්පරයක් විතර එහෙම වෙනවා කියලා කියනවා. හරිද? ඉතින් එහෙම දෙයක් තමයි මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කිව්වේ. ඉතින් USB type C එකක්ම ගන්නවා නම් හොඳයි. ඔය ඩලාස් එක එහෙම අඩුවට තියෙනවා. ඉතින් යාළුවෙක්ගෙන් වගේ ඉල්ල ගන්න පුළුවන් නම් හොඳයි. මොකද මාස දෙක තුනකටනේ ප්‍රැක්ටිස් කරන කම විතරනේ. ඒ හින්දා
ඉතින් එහෙමයි කියලා USB type එකම හොයන්න එපා. මේකෙන් පුළුවන්. ඉතින් මම කරෙත් මේකෙන්. මම තාම කරන්නේ මේකෙන්. ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. හරි ළමයි ඉතින් අපි දැන් බලමු කොහොමද රිපීට් සෙන්ටෙන්ස් එකක් හරියට කරන්න කියලා. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ කීවර්ඩ් ටෙක්නික් එක ගොඩක් ඔයාලා ෆලෝ කරන්න. ඉතින් ඒ කියන්නේ අපිට රිපීට් සෙන්ටෙන්ස් එකේදී ඇහෙන ප්‍රශ්න ප්‍රමාණයෙන් 100න් 60ක්. ඒ කියන්නේ හරියට 10ක් වචන 10න් නම් 6ක් වගේ පුළුවන් තරම් කියන්න try කරන්න. එතනිනුත් ඔයාලා ගොඩක් දැනගන්න ඕනේ දෙයක් තමයි ළමයි ඉතින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාගේ ෆ්ලුවන්සි තියෙන්න ඕනි. හරිද? ෆ්ලුවන්සි තමයි වැදගත්ම. ඊට ෆ්ලුවන්සි තිබ්බොත් තමයි ඔයාගේ ප්‍රොනන්සියේෂන්ස් වලට ලකුණු එන්නේ. හරිද? හරිම විදිහට වැළුවොත් ළමයි වෙන්නේ. ඉතින් ඔයාගේ කන්ටෙන්ට් එක තිබ්බත් වැඩක් නැහැ. ප්‍රොනන්සියේෂන් තිබ්බත් වැඩක් නැහැ. ෆ්ලුවන්සි නැත්තම්. හරිද? ෆ්ලුවන්සි ඕනේ, ප්‍රොනන්සියේෂන් ඕනේ, කන්ටෙන්ට් එක ඕනේ. හරිද? කන්ටෙන්ට් එක 60ක් වගේ තිබ්බහම ඇති සාමාන්‍යයෙන් ඇති. සම්පූර්ණයෙන් කියවන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට එතනින් මොකක් හරි කියන්නේ සාමාන්‍යව හිතන්නකෝ ඔයාලට කියන්නේ අන්ෂුව වචනයක් තියෙනවා කියලා අන්ෂුව නම් කියන්න එපා ඒ වචනේ. ඉතින් ඔයාලට වචන සාමාන්‍යයෙන් ගොඩක් අඩුවෙන් නම් ඇහුනේ තව ටෙක්නික් එකක් තියෙනවා අපිට පුළුවන් එතනට ෆිලර් එකක් දාන්න. ෆිලර්ස් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ග්‍රැමර් අවුල් නැති වෙන්න මොකක් හරි වචන තුනක විතර පොඩි සෙන්ටෙන්ස් එකක් කියන්න පුළුවන්. I love ශ්‍රී ලංකා ඔය වගේ මොකක් හරි කියලා මොකක් හරි පොඩි සෙන්ටෙන්ස් එකක් දාන්න පුළුවන් ෆිලර් එකක් විදිහට. හරිද? අපි දෙකක් කරලා බලමු. මේ විදිහට ආවට පස්සේ දැන් එකක් ඇහෙයි. මේක ප්ලේ වෙනවා. ඊට පස්සේ එක කියන්න ඕනේ. The supermarket is located near the theater. The supermarket is located near the theater. කිව්වා. ඊට පස්සේ සබ්මිට් කරමු. හරි මුළු ලකුණු ඔක්කොම හම්බුණා මට කන්ටෙන්ට් එකට ෆ්ලුවන්සි වලට ප්‍රොනන්සියේෂන් ඔක්කොම හම්බුණා. ඉතින් වචන එකක්වත් මිස් වෙලා නැහැ, ඇවරේජ් නැහැ. ඔක්කොම හොඳට පර්ෆෝම් කරලා තියෙනවා. ඉතින් දැන් මම කියවපු ස්පීඩ් එක සාමාන්‍යයෙන් චුට්ටක් වැඩි. හරිද? මේ සාමාන්‍ය ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි. අවුලක් නැහැ. මේ ඒ ස්පීඩ් එකට කිව්වත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි පුළුවන් තරම් අර නෝමල් රිදම් එකට කියන්න try කරන්න. හැබැයි එහෙමයි කියලා හිමීට කියන්නත් එපා. එතකොට ඔයාටමයි අවාසියක් වෙන්නේ. හරිද? අපි මේ කාය අහලා බලමු මං කියපු එක. The supermarket is located near the theater. අන්න ඒ වගේ clearly තියෙන්න ඕනේ ළමයි. අර මේකේ තිබ්බ වචන ඒ කියන්නේ තිබ්බේ මේක the supermarket is located near the theater. එතකොට මෙතන මේ එක් වචන දෙකක් අතර තියෙන ඒ කියන්නේ අර මේ වචන දෙකක් කියලා කියන්නේ ඇස් දෙක වහගෙන අහන් ඉන්න මිනිස්සෙක්ට මේ දෙක වචන දෙකක් කියලා clearly ඇහෙන්න ඕනි. හරිද? ඔයා නිකන් the supermarket කියලා කිව්වොත් එහෙම ඒක එකක් වෙනවා. හරි කියන්නේ එකක් කියන්නේ එකක් වෙන්නේ නැහැ. මං කිව්වේ මේ වචන දෙකෙන්ම වැඩක් නැතුව යනවා. හරිද? ඒ කියන්නේ වචන දෙකක් විදිහට ඇහෙන්න කියන්න ඕනේ. හැමයි කියලා the supermarket එහෙම කියන්න යන්න එපා. එතකොට වගේ ගොඩක් වෙලාවට ෆ්ලුවන්සි ඩැමේජ් වෙනවා, ෆ්ලුවන්සි බ්‍රේක් වෙනවා. එතකොට කන්ටෙන්ට් එක නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රොනන්සියේෂන් ලොකු අවුලක් නැහැ. ෆ්ලුවන්සි තමයි ඉතින් ගොඩක් වෙලාවට බ්‍රේක් වෙන්නේ ඒ වෙලාවට. හරිද? ඉතින් ගොඩක් වෙලාවට try කරන්න අර රිදම් එකකින් කියන්න. දැන් අපි ඩිස්ක්‍රයිබ් ඉමේජ් එක ගැන බලමු. හරිද? ගොඩක් ස්ටුඩන්ට්ස්ලා බයම ක්වෙස්චන් ටයිප් එකක් තමයි මේක. හරිද? ඩිස්ක්‍රයිබ් ඉමේජ්. ඇයි මෙච්චර ඩිස්ක්‍රයිබ් ඉමේජ් එකට බය? ඇත්තටම මේක ලේසිම ප්‍රශ්නයක්. හරිද? මේකේ වෙන්නේ ඔයාලට ළමයි හම්බෙනවා සාමාන්‍යයෙන් අපිට කියන්න පුළුවන් එක chart එකක් වෙන්න පුළුවන්. හරිද? නැත්නම් bar graph එකක් වෙන්න පුළුවන්. හරිද? chart එකක් වෙන්න පුළුවන්. bar graph එකක් වෙන්න පුළුවන්. map එකක් වෙන්න පුළුවන්. සිතියම map එකක් වෙන්න පුළුවන්. නැත්නම් බබුවක් වෙන්න පුළුවන්. පේනවා කියලා හිතනවා. බබුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් process diagram එකක් වෙන්න පුළුවන්. හරිද?
process diagram එකක් වෙන්නත් පුළුවන්. මම මේ කරලා පෙන්නන්නම් ඒ වගේම මම පෙන්නන්නම් මේ හැම එකකටම උදාහරණයක් පෙන්නන්නම්. මේ මොකද්ද කියලා පෙන්නන්න. හරිද? මම උදාහරණයක් කියන්නම් ඔයාලට මේ දැන් කියලා ඉන්නම්. chart එකක් වෙන්න පුළුවන්. bar graph එකක් දන්නවනේ bar graph කොහොමද කියලා. එතකොට map සිදියා table බගු එතකොට process diagram කියන්නේ අර ජල චක්‍රයේදී එතකොට ප්‍රභා සංශ්ලේෂණ අර ක්‍රියාවලියේදී අර වගේ නිකන් චක්‍රයක් වගේ හරිද? මේ අර process එකක් circle එකක් වගේ එහෙම එකක්. ඉතින් මම දැන් කරලා පෙන්නන්න කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මේකෙදි තමයි ඔයාලා දැන් බලන්න ඇති මේ ඔක්කොටම අපි වෙන වෙනම separately template use කරනවද කියලා. නෑ හරිද? මම ටෙම්ප්ලේට් එකක් හදලා තියෙනවා. මම ටෙම්ප්ලේට් කීපයක් දීලා තියෙනවා. මගේ ටෙම්ප්ලේට් ගත්තා ළමයින්ට. ඔයාලා ටෙම්ප්ලේට් ඕන නම් මම දැන් නම්බර් එකක් දාන්නම්. ඒකට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ ඔක්කොටම අපි පාවිච්චි කරන්නේ එක ටෙම්ප්ලේට් එකක්. හරිද? ඔයාලා හිතනවා chart එකක් ආවා කියලා no worries. bar graph no worries. map no worries. table no worries. process diagram no worries. ඕන එකක් කෝකටත් අයිලේ කියලා ඔක්කොටම එකම දෙලෙන් බෙදෙන ටෙම්ප්ලේට් එකක් තියෙනවා. හරිද? මේ ගොඩක් එහෙම ටෙම්ප්ලේට් AI ඩිලීට් වෙන්න පුළුවන්. එහෙනම් ඒ රිස්ක් එක ගන්න එපා. අලුත් ටෙම්ප්ලේට් ගන්න. හරි ළමයි අපි දැන් describe image එකක් කරලා බලමු. ඉතින් describe image එක PTXM එකේ තුන්වෙනියට එන්නේ speaking section එක යටතේ. හරිද? ඉතින් මෙතන වෙන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ පින්තූරයක් එනවා. පින්තූරේ chart එකක්, process diagram එකක්, table එකක් ඒ වගේ වෙන්න පුළුවන්. අපි ඒක බලාගෙන ඒක template එකට අනුව තමයි template නැතුව කරන්න හරි අමාරුයි. ඉතින් ඒ වෙලාවට ඔලුවට ආවොත් හොඳයි. ටෙම්ප්ලේට් එකක් බලාගෙන තමයි අපි ඒක කරන්නේ. අපි දැන් මේ තියෙන ටෙම්ප්ලේට් එකට අනුව එකක් කරලා බලමු. ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා ගැන තමයි තියෙන්නේ බර් ග්‍රාෆ් එකක්. අපි මෙතනින් වචන ටිකක් අල්ල ගමු. highest value is lowest value is the given image represents the bar graph about number of international students in Canada 1992 to 2008. It gives information about the number of students in thousands. Overall, it can be observed that the 1992 to 2000 in blue color and the 1992 to 2008 in green color. The highest value is the China and it is 1992 to 2008 and the lowest value is reported by Iceland. වගේ එකක් කිව්වා. ඉතින් 100% තේරුම ළමයි කියන්නේ ලොකුවට තේරුම තියෙන්න ඕනේ නෑ මේකට රිලේටඩ් වෙන්න කිව්වනම් ඇති. සාමාන්‍යයෙන් word count එකත් ඔය කියපු විදිහට ප්‍රමාණවත්. අපි බලමු කොහොමද ලකුණු වෙන්නේ කියලා මේකට. 67ක් තමයි ආවේ. pronunciation content එකට අනුවම තියෙනවා. මම කිව්වේ ප්‍රමාණවත්. fluency තමයි පොඩ්ඩක් මදි වෙලා තියෙන්නේ. අපි තව දෙක තුනක් කරලා බලමු. bar graph එකක් තියෙන්නේ. අපි මේක කරලා බලමු. තියෙන්නේ top reasons people uninstall mobile apps. Not in use, limited storage. The given image represents top reasons people uninstall mobile apps. It gives information about not in use, limited storage, and exclusive advertising. Overall, it shows the confusion and the technical issues. The highest value is not in use and it shows in yellow color, and the lowest amount is other and it shows in light blue color. Overall, this bar graph gives the clear information about the top reasons people uninstall mobile apps. මේක දීලා බලමු කොහොමද fluency, content, pronunciations කියලා. එකට 72ක් ස්කෝර් වෙලා තියෙනවා ළමයි. fluency පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ
මේක තමයි තනිකරම මේ මෙතන අර ෆ්ලුවන්සි ගැන පොඩ්ඩක් අපි තැකීමක් කරන්න වෙනවා. හරිද? මොකද එක සමහරුන්ගේ නම් විශේෂයෙන් ගෑනු ළමයිගේ අර කටහඬේ තීව්‍රතාවය වැඩි. එතකොට එයාලට මේක ලොකු ඉෂුව එකක් නෑ. පිරිමි ළමයින්ගෙත් අර කටහඬ පොඩ්ඩක් අර වචන ලේසියෙන් අර කියන්නේ කටහඬ ක්ලියර් කටහඬක් තියෙන කෙනෙක්ගේ ලොකු ඉෂුව එකක් නෑ. හරිද? පිරිමි ළමයිගේ අර පොඩ්ඩක් ගොරෝසු ගතිය තියෙන හින්දා එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒක අර මයික් එකට ඒ කියන්නේ දේවල් ඩිටෙක්ට් වෙන සීන් එක තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට ඒක අපිට කියන්න පුළුවන් අර වොයිස් ටයිපින් තියෙන්නේ මේ වගේ. ඉතින් ළමයි ඔයාලා එක්සෑම් එකට ටෙම්ප්ලේට්ස් යූස් කරනකොට සැලකිලිමත් වෙන්න ඕන විශේෂ දෙයක් තියෙනවා, ප්‍රධාන දෙයක්. ඔයා Alpha PT හරි F20 හරි සබ්ස්ක්‍රිප්ෂන් එකක් buy කරලා ප්‍රැක්ටිස් කරද්දී ඔයාලා ගොඩක් අය පාවිච්චි කරන ටෙම්ප්ලේට් එකක් යූස් කරොත් ඔයාලට ඒකේ ලකුණු බලනකොට ඒක AI ඩිටෙක්ට් වෙනවා හරි නැත්නම් ඒක ගොඩක් කට්ටිය යූස් කරලා ඩිටෙක්ට් වෙනවා කියලා ඔයාලට පේනවා. හරිද? ඉතින් ඒ ප්‍රශ්نين අයින් මේ ප්‍රශ්නේ වළක්ව ගන්නවට කරන්න තියෙන්නේ මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න නැති වෙන්න නම් අප්ඩේටඩ් ටෙම්ප්ලේට්ස් ගන්න ඕනේ. මොකද ඔයා ඒ ටෙම්ප්ලේට් එක ප්‍රැක්ටිස් කරන් ගිහලා ඔයාලට රියල් එක්සෑම් එකකින් බැරි වෙලාවත් ඒ ටෙම්ප්ලේට් එක කියමුත් හරි පටන් ගත්තොත් හරි ඔයා දැන් අපි දැන් ඒ සේව් වල ට්‍රැක් කරන්න තනිකර ටෙම්ප්ලේට් නේ. ඉතින් ඔයා වැරදිලා වචන එහෙම වෙලා ග්‍රැමර් අවුල් ගියොත් එහෙම ඔයාගේ අපරාධි මුළු එක්සෑම් එකම. හරිද? අනික මොකද ලකුණු සෙක්ෂන් එකෙන් සෙක්ෂන් එකට බෙදෙනවනේ. එතකොට ඔයා එක පැත්තක් ඩවුන් වෙනවනේ තව පැත්තකින් ඩවුන් වෙන්න පුළුවන්. හරිද? මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයා එක සෙක්ෂන් එකකින් තව සෙක්ෂන් එකකට ලකුණු බෙදෙන එක වාසියට වගේම අවාසියටත් බලපානවා. හරිද? එක සෙක්ෂන් එකකින් තව එකකට ලකුණු එයා නම් ඔයා මේක හොඳට perform කරා නම් මේකටත් හොඳට ලකුණු හම්බ වෙනවා. හරිද? ඔයා මේක දිහා හරියට කරේ නැත්නම් ඒකේ අවුල් නම් ඒකට මේක වෙනවා. එතකොට මේ සෙක්ෂන් එකෙත් ලකුණු ඩවුන් වෙනවා. මේක විතරක්ම නෙමෙයි. හරිද? ඉතින් ඒ රිස්ක් එකක් තියෙනවා. ඔයා මේක හොඳට කරොත් මේකෙත් හොඳටම මේ වෙනවා. ඉතින් එහෙම වාසියකුත් තියෙනවා. ඉතින් ඔකේ දෙපැත්තම 50-50 තමයි තියෙන්නේ. ඉතින් හොඳ ටෙම්ප්ලේට් එකක් යූස් කරොත් ඔයාලට ප්‍රශ්න ඔක්කොම වළක්ව ගන්න පුළුවන්. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් බොක්ස් එකේ දාලා දෙනවා Google form link එකක්. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාගේ රෙජිස්ට්‍රේෂන් එක කරගන්න පුළුවන් පොඩි ඩීටේල්ස් වගේක් දාලා තියෙන්නේ. ඒ ටික ෆිල් කරාම මම ඔයාව WhatsApp එක හරහා කන්ටැක්ට් කරගන්නවා. ඉතින් ඔයාට මොනවා හරි PT සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් මේ නම්බර එකට මැසේජ් එකක් දාලා ඒක දැනගන්න පුළුවන්. දන්නේ නැති දෙයක් නම් දැනගන්න පුළුවන්. ඒ වගේම අපි next week classes පටන් ගන්නවා. රෙජිස්ටර් වෙන්න නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් බොක්ස් එකේ මම දාලා තියෙනවා Google form link එකක්. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ වගේ ඩීටේල්ස් ටික දෙන්න. ඊට පස්සේ මම ඔයාව පැය 24ක් ඇතුළත වගේ කන්ටැක්ට් කරගන්නවා WhatsApp එක හරහා. ඉතින් ගොඩක් ළමයි මැසේජ් දාන්න කිව්වම මැසේජ් දාලා දිනවා normal message දාන්න එපා. WhatsApp එකේ මැසේජ් දාන්න. එතකොට මට පුළුවන් ඔයාලට උදව් කරන්න. ඉතින් ළමයි classes ඔයාලට ඔයාගේ availability එක අනුව flexible විදිහට හවස් වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයා හිතන්න work කරන කෙනෙක් හරි student කෙනෙක් හරි නම් ඔයා රෑ නම් available වෙන්නේ රෑ නම් එතකොට මට ඒකත් ප්‍රශ්නයක් නෑ. මට පාන්දර උනත් classes කරන්න පුළුවන්. මොකද මා එතකොට ගොඩක් free. එතකොට මට ඔයාලට classes කරන්න පුළුවන්. ඉතින් individual තමයි මම classes කරන්නේ, group classes කරන්නේ නෑ. හැබැයි ඔයාලා හිතන්න දෙතුන් දෙනෙක් එකතු වෙලා ඉන්න කියලා වගේ යාළුවෝ කීප දෙනෙක්. ඉතින් ඔයාලට ඔක්කොටම එකතු වෙලා classes දාගන්න පුළුවන්. එතකොට මට group class එකට share කරන්න පුළුවන්. ඉතින් මම විශේෂයෙන් කියනවා ලංකාවේ ළමයි ගොඩක් shy. හරිද? එතකොට ඒගොල්ලෝ ගොඩක් කට්ටිය වීඩියෝ ඔන් කරන්න කැමති නැහැ ක්ලාස් වලදී. හරිද? ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. වීඩියෝ ඔන් කරන්න ඕනේ නෑ ක්ලාස් එකේදී. මොකද මට සවුන්ඩ් එක ඇහෙනවා නම් ඒ වගේම ඔයා ස්ක්‍රීන් එක ෂෙයා කරන්න ඕනේ. මොකද මම ඔයා ප්‍රැක්ටිස් කරන එක මට ඔයා බලන්න ඕනේ. මම ඔයාව තනිකරම ඔයාව ට්‍රැක් කරන්න ඕනේ. ඔයා කොහොමද ඔයාගේ වැරදි ටික ඔක්කොම මම අල්ල ගන්න ඕනේ. ඉතින් ඔයා අනිවාර්යෙන් ස්ක්‍රීන් එක ෂෙයා කරන්න ඕනේ. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරන ළමයි PD ප්‍රැක්ටිස් කරනවා නම් අනිවාර්යෙන් ඔයාලා හෙඩ්සෙට් එකක් තියෙන්න ඕනේ. ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් වගේ තියෙනවා නම් හොඳයි. ෆෝන් එකනුත් කරන්න ඉන්නවා. හැබැයි ඒක නම් ප්‍රැක්ටිකල් නෑ. හරිද? මොකද මමත් ඒ කාලේ ප්‍රැක්ටිස් කරනකොට කීව සැරයක් ඕක හයිගල්ලා බැලුවා හරියන්නේ නෑ. මොකද ලකුණු අඩු වෙනවා. ඉතින් ඩෙස්ක්ටොප් එකක් හරි ලැප්ටොප් එකක් හරි තියෙනවා නම් වැඩේ ලේසි. මොකද මේ එතකොට අර හෙඩ්සෙට් එක ගහගෙන අපිට වැඩේ හරියටම කරගන්න පුළුවන්. රියල් එක්සෑම් එකේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. අනිත් දෙයක් මට හොදලාට මතක් වුණේ ගොඩක් ළමයි කරන දෙයක් තමයි ගෙදරදී ප්‍රැක්ටිස් කරනකොට හරි අර ගෙදර සද්දේ කියලා ගෙදර කට්ටිය කතා කරන්න එපා කියලා ගෙදර සද්දේ ඔක්කොම නවත්තලා ප්‍රැක්ටිස් කරනවා. හරිද?
එහෙම කරන්න එපා. හරිද? රියල් එක්සෑම් එකට ගියාට පස්සේ ඔයාලා නිකන් අර මේ ඉරිදා පොරට ගියා වගේ තමයි. හරිද? මොකද ඔයාලට එහා පැත්තේ හැම වටේට වැටෙන තව මට නම් හිටියේ 4 දෙනා තමයි මට හම්බෙලා තියෙන්නේ. මොකද මම ගිහිල්ලා තියෙන්නේ නුවර ICPD එකේ. හරිද? මම එක්සෑම් එක කරලා තියෙන්නේ ඊට සැරයක්ම කරේ ICPD එකේ. අනිත් ඒවා ගැන මට ලොකු අයිඩියා එකක් නෑ. ඕනම ළමයිකින් හරි කියන්න පුළුවන්. ඔයාලා මොනවා හරි පොඩක් සමහර ළමයි තිබ්බා මේ එක්සෑම් සෙන්ටර්ස් හොදයි කියලා. ළමයි ඔක්කොම එක්සෑම් සෙන්ටර්ස් එකයි ඉතින් අර කෙනෙක් නම් PTS ලා අපිට ඒව ගැන රෙකමන්ඩ් කරලා එයාලා ඒක දාන්නේ නෑනේ. ඒ හින්දා ඕන එකක් එකයි. නුවර ICPD එක හොඳයි. මම ගියේ නුවර ICPD එකේ. ඉතින් ඒක හොඳයි. මට එතනදී 4 දිනකට තමයි එතන ස්ලොට් තියෙන්නේ. ඉතින් ඔයා එක්සෑම් හෝල් එකට ගියාම ඔයාලට මේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. පළවෙනියට තියෙන රීඩ් අලවුඩ් එක නමයි. ඒ කියන්නේ එතකොට රීඩ් අලවුඩ් එකේ ඔයාලට හතර වටේ ඉන්න ඔක්කොමලා එකවර පටන් ගන්න. හරිද? දැන් ඉස්සෙල්ලාම එක්සෑම් එකේ දැන් අපි මොක් ටෙස්ට් කරනකොට ඔයාලට මෙව ගන්න රියල් එක්සෑම් එක අපි ක්ලාසස් වලදී මම ඔයාලට මොක් ටෙස්ට් කරනවා. අනිවාර්යෙන් අපි වෙන මේකට ගයිඩ් එකක් තියෙනවා. මම ඒක ඔයාලට ක්ලාස් වල රෙජිස්ටර් වෙන්න හරි ආසාවෙන් ඉන්න ළමයි නම් නැත්නම් ක්ලාස් එක ගැන වැඩිපුර දැනගන්න දැන් මොකක් හරි දෙයක් ක්ලාස් එක ගැන අහන්න දැනගන්න කැමති ළමයි ඉන්නවා නම් පල්ලෙහා තියෙන ෆෝම් එක ෆිල් කරන්න. එතකොට මට ඔයාලට WhatsApp එකේ මෙසේජ් එකක් දාන්න පුළුවන්. නැත්නම් මගේ නම්බර් එකට මෙසේජ් එකක් දාලා අහන්න. හරිද? ඒ වගේම ළමයි ක්ලාස් එකේදී මම ඔයාලට තනිකර මොක් ටෙස්ට් කරනවා. එතකොට ඔයාගේ ලකුණු සම්පූර්ණයෙන් ඔයා රියල් එක්සෑම් එකට ෆේස් කරනකම් මම ආව ගයිඩ් කරනවා. ඉන්ඩිවිජුවලි තමයි කරන්නේ. ඉතින් ලංකාව ගොඩක් ළමයි මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩක් ළමයි හරිම ලැජ්ජාශීලී. එතකොට කැමරා ඔන් කරන්න කැමති නෑ. ගොඩක් එතකොට මේ අපි දන්නවා PD එක්සෑම් එක කරන්න ස්ටුඩන්ට් ඩිසයින් වල ළමයි කොල්ලෝ කෙල්ලෝ. ඉතින් මමත් කොල්ලෙක්. ඉතින් මට ප්‍රශ්නයක් නෑ. ඔයාලා වීඩියෝ ඔන් කරන්න ඕනේ නැහැ. ඔයාලට මගේ පැකේජ් එක ෆ්‍රී දෙනවා ක්ලාසස් වලට දෙන ළමයින්ට. එතකොට එයාට ඒ පැකේජ් එකම යූස් කරන්න පුළුවන්. එතකොට ඔයාගේ availability එක ක්ලාසස් arrange කරගන්න පුළුවන්. ඉතින් අපි description එකේ තියෙන Google form එක fill කරලා හරි නැත්නම් මේ number එකට message එකක් දාලා හරි classes කරනවාට idea එකක් ගන්න පුළුවන්. ඉතින් මට කියන්න ඕන ළමයි අපි mock test කරනවානේ. mock test කරනකොට අපිට හම්බෙන්නේ නැහැ අර ලොකු ඉස්සරහට අපිට හම්බෙච්ච තියෙන මේ හරි ඉස්සෙල්ලා exam එකට දැන් real exam එකේ ගියාම read aloud එක අපි කියන්නේ ගියපු ගමන් read aloud එක හම්බෙන්නේ නැහැ හරි. ඒ read aloud එක තමයි බලන්න ප්‍රශ්නේ. මම එහෙම නෙමෙයි කිව්වේ. ඊට කලින් අපිට පොඩි දේවල් ටිකක් තියෙනවා මේ හරියට. එතනින් ඉන්ස්ට්‍රක්ටර් ඇවිල්ලා ඇක්සස් දෙනවා හරිද? දුන්නට පස්සේ තමයි වැඩේ යන්නේ. ඊට පස්සේ අර පොඩි ස්ටෙප්ස් ටිකක් තියෙනවා හරිද? ඒ ටික කරලා ඊට පස්සේ ඔයා වටේ ඉන්න කට්ටිය හරිද? ඔයා හිතන්න ඔයා මෙතන ඉන්නේ කියලා. දැන් ඔයාට වටේට මෙහෙම ඉන්නවා කට්ටිය හරිද? දැන් ඔයා ඉන්නේ මෙතන කියලා හිතන්නකෝ. දැන් මෙහෙම ඉන්නවා. මෙහෙම බෙදලා තියෙන්නේ හරිද? ඔහොම බෙදලා තියෙන්නේ මේ මම නම් දැක්ක විදිහට හැමතැනම උඩ CCTV කැමරාවක් හයි කරලා තියෙනවා. හරිද? මේ CCTV කැමරාවක් හයි කරලා තියෙනවා. මෙතන හැමෝටම ඩෙස්ක්ටොප් තියෙනවා. පිටිපස්සේ ඔහොම මෙතන ඉන්ස්ට්‍රක්ටර් ඉන්නවා. මෙතන මේක වහලා තියෙන්නේ මෙතන ඉඳන් එන්ට්‍රන්ස් එක තිබ්බේ මේ ඔක්කොම වීදුරු මේක. එතකොට ඉන්ස්ට්‍රක්ටර් පිටිපස්සේ දැන් බලන් ඉන්නේ. ඉතින් අපිට එක්කෙනෙක් පේන්නේත් නැහැ. ඉතින් කම්පියුටර්ස් තියෙන්නේ. එතකොට ඔයාලට දෙනවා ලැමිනේට් කරපු පොතක් අත. හරිද? ඉතින් රියල් එක්සෑම් එකේ එක්ස්පීරියන්ස් එක ගන්න කොහොමද කියලා දැනගන්න ඕන නම් මට අර නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද දන්නේ දේවල් වලට. ඉතින් අනිවාර්යයෙන් මෙසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට කියන්න ඕනේ දේ තමයි රියල් එක්සෑම් එකට ගියාම පැනික් වෙන්න එපා. හොඳේ. මොකද මට වෙච්ච දෙයක් සහ ළමයි කරගෙන ඇවිල්ලා කියන දේවල් මම මේ කියන්නේ රීඩ් ලවුඩ් එක පටන් ගද්දී මම කිව්වා මෙහෙම වටේට කට්ටිය ඉන්නවා කියලා. සමහරව කියන්නේ එකම විනාඩිය ඇතුළත නෑ යනවා හරිද? ඒ කියන්නේ මේ ටික ටික් කරලා නම් ඉස්සරහට ගිහිල්ලා එනකොට විනාඩියක් ඇතුළත වගේ මේ ඔක්කොම පටන් ගන්නවා රීඩ් ලවුඩ් එක. ඔයා හිතන්නේ දැන් ඔයා පටන් ගද්දිම මේගොල්ලෝ පටන් ගත්තා කියලා. දැන් හෙඩ්සෙට් එකකින් ඔයාට එයාලගේ සද්දය ඇහුනට AI සිස්ටම් එකෙන් ෆිල්ටර් කරලා ගන්නේ ඔයාගේ වොයිස් එක විතරයි. හරිද? ඒ හින්දා ගෙදරදී ප්‍රැක්ටිස් කරනකොට ගෙදර මිනිස්සුන්ට කෑ ගහන්න එපා කියලා හරි එහෙම ගෙදර සද්ද අඩු කරලා හරි සද්ද නැති තැනක මේ ප්‍රැක්ටිස් කරන්න එපා. හරිද? මොකද රියල් කියන්නේ අපි ඇල්ෆබෙටි ගත්තා, ඒපිටි ගත්තා, ලැන්ග්වේජ් ඇකඩමි ගත්තා, ගුරුලි ගත්තා, તો මොකේ ප්‍රැක්ටිස් කරා ෆිල්ටර් කරලා ගන්නේ ඔයාගේ සවුන්ඩ් එක විතරයි. ඒ හින්දා ගෙදර මිනිස්සුන්ට කෑ ගහන්න එපා කියලා කරන්න එපා. මොකද එහෙම කරොත් ඔයා රියල් එක්සෑම් එකට ගියොත් පැනික් කරනවා. පැනික් වුණා කියන්නේ ඔයාලා හිතන්නකෝ අප්පා රීඩ් ලවුඩ් එකට ලකුණු අඩු වුණාද කියලා හිතනවා. එහෙම හිතනකොට ඔයාලට අර ෆ්ලුවෙන්සි දැන් අපි දන්නා මේ වගේ
ෆ්ලුවන්සි කන්සිස්ටන්සි ඔක්කොම තියාගෙන යන්න ඕනේ ස්පීඩ් එක රිද්ම් එක ඔක්කොම මේන්ටේන් කරගෙන අල්ලගෙන ඉන්න ඕනේ හරියට මේක හරියද දැන් මේ කියන්නේ මේ හරිය පොඩ්ඩක් නියස් අර අපි දැන් ඊළඟට ගත්තොත් එහෙම තියෙන අපිට රයිටින් සෙක්ෂන් එක රයිටින් එකේ එහෙම ලොකු දෙයක් නෑ ටෙම්ප්ලේට් එකෙන් නෙමෙයි ගේම ගන්න දැන් මේකෙදි එහෙම නෑ අපි මේකට සම්පූර්ණ අවධානය තියෙන්න ඕනේ හරිද දැන් අරගෙන අපිට තියෙන ටයිම් එක ඇතුළත ටයිප් කරලා දාන්න තියෙන ටෙම්ප්ලේට් එකට අදාළ වචන ටික දාලා ගලපලා ග්‍රැමටිකල් ෂේප් එකේ ගේමක් ගහගෙන ගොඩ දාගන්න තියෙන්නේ ග්‍රැමර් ගැනම දක්වන්නේ ටෙම්ප්ලේට් වල තමයි මම දාලා තියෙන ටෙම්ප්ලේට් වල ග්‍රැමර් ඔක්කොම හදලා තියෙන්නේ හරිද ඒක කවර තියෙන වචන දෙක තුනක් නෙවෙයි වචන පුළුවන් තරම් අතින් දාන්න ඕනේ අතින් දාන තරමට හොඳයි ටෙම්ප්ලේට් අප්ඩේට් වෙන හින්දා ප්‍රශ්නයක් නැහැ නැත්තම් මේ වචන නොදා හිටියොත් ඒක ප්‍රශ්නයක් කරනවා මොකද නැත්තම් ඒක ටෙම්ප්ලේට් එකක් විදිහට තියෙන්නේ කියලා අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් හරිද ඔය දැන් සාමාන්‍ය ටෙම්ප්ලේට් එකෙන් වචන 40ක් වෙනවා කියලා ඔක්කොම ගන්න 100ක් නම් ඔයා ඊටු 60 අතින් දාන එක හොඳයි සම්පූර්ණයෙන් ටෙම්ප්ලේට් එක මත යැපෙන්නෙම නැතුව ටෙම්ප්ලේට් එකේ තියෙන ටිකේ විදිහට ගහන්න එතකොට එතන ග්‍රැමර් කිසිම ඉෂුව එකක් නැති වෙන්නේ ඒක තියෙනවා ඔයා කරන්න ඕනේ අනිත් වචන ටික ගලබලා ගන්න. හරිද? ඉතින් ඉංග්‍රීසි කියන ලොකු ෆ්ලුවන්ට් වෙන්න ඕනේ මේක කරන්න. ඉතින් ක්ලාස් එකට ජොයින් වුණොත් මම වැඩේ කරලා දෙන්නම් ෂේප් එකේ මම කියලා දෙන්නම් වැඩේ කොහොමද වෙන්නේ කියලා. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ෂේප් එකේ වැඩේ කොට දාගන්නේ කියලා ප්‍රැක්ටිස් එකත් එක්ක. ඉතින් මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් මම කිව්වා වගේ කොයි වෙලාවකත් ගෙදර මිනිස්සුන්ට සද්ද අඩු කරන්න කියලා ප්‍රැක්ටිස් කරන්න එපා. හරිද? ගෙදර චුටි බබාලා එහෙම ඉන්නවා නම් කෑ ගහනවා නම් ඒක නම් මේව කරන්න. මම කියන්නේ අර කොයි වෙලාවකත් අර සද්ද අඩු කරලා එහෙම කරන්න යන්න එපා. හරිද? මොකද ඔයාගේ අර ෆිල්ටර් කරලා ගන්නෙ ඔයා රියල් එක්සෑම් එකට ගියත් ඔය කොච්චර හිතේ හයියෙන් ගියත් මෙතන ගියාට පස්සේ පොඩ්ඩක් බය වෙනවා, පැනික් වෙනවා. ඒ හින්දා ඉතින් ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගෙන ඉන්න අපි ඊළඟට යමු රීටේල් ලෙක්චර් වලට. හරිද? ඉතින් ළමයි ක්ලාසස් වලට ජොයින් වෙන්න කැමති අය ඉන්නවා නම් එයාලට මම කියන්නේ අපි ක්ලාස් එකේදී ගොඩක් වෙලාවට මොක් ටෙස්ට් කරනවා. ඉතින් ඔයා සබ්ස්ක්‍රිප්ෂන් එක බයි කරනවා නම් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ Alpha PD ගන්න. ක්ලාසස් වල දෙන ළමයි හරි කවුරු හරි ඔයා සබ්ස්ක්‍රිප්ෂන් එක ප්‍රැක්ටිස් කරනකොට Alpha PD ගන්නවා නම් මම මේ ඒක මාකට් කරන ප්‍රොමෝට් කරනවා නෙවෙයි ඔයාලා ඒක කරනවා නම් ගොඩක් හොඳයි. මොකද මේක ඔයාගේ ප්‍රෝග්‍රස් එක ඔයාටම බලා ගන්න පුළුවන්. එහෙම එකක් තියෙනවා. AP Unique එහෙම එකක් මම දන්න තරම් ඉන්නේ නැහැ. මොකද මම දෙකෙන් ප්‍රැක්ටිස් කරලා තියෙනවා. AP Unique නෑ Alpha PD එකේ ඔයාගේ ප්‍රෝග්‍රස් එක ඔයාටම බලා ගන්න පුළුවන්. ඔයා කොච්චර කරලා තියෙනවද හැමදේම බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාගේ ඉම්ප්‍රූව් කරගන්න ඕනේ ඒවත් ඔයාටම බලා ගන්නත් පුළුවන්. හරිද? ඒ හින්දා අනිවාර්යෙන් Alpha PD ගන්න නම් ඔයාට හොඳයි ඒක. ඒකේ මම හිතන්නේ ගාන AP Unique වල පොඩ අඩුයි හරිය මොකක් හරි දෙනවා. අනිත් එක තමයි මේ Alpha PD වල රෙජිස්ටර් වෙද්දී තව කියන්න ඕනේ දෙයක්. Alpha PD වල රෙජිස්ටර් වෙද්දී නම්බර එක දෙනවනේ. ඔය ෆෝන් නම්බර එක දීලා ඊට පස්සේ ඔයාලට WhatsApp එකට මැසේජ් එකක් ඇවිල්ලා දෙනවා Alpha PD එකේ. ඕකෙන්ම ඔයාලට තව කියනවා දැන් බයි කරලා හම් ටික දවසක් ගියාට පස්සේ එනවා ඩිස්කවුන්ට් එකක් දාලා කියලා. එතකොට ඔයා මේ කියන්නේ එහෙම වැටෙන එකක් ඉදලා ගත්තොත් හොඳයි ඉතින්. එතකොට ඉතින් රුපියල් 1000ක් වගේ ඉතුරු කරගන්න පුළුවන්. මම එහෙම කරලා තියෙනවා. ඉතින් මේ හින්දා හරි අපි දැන් යමු රිටේල් ලෙක්චර් වලට. මේක තමයි ස්ටුඩන්ට්ස්ලා ෆේල් වෙන ලොකු ක්වෙස්චන්ස් ටයිප් එක. හරිද? රීසන් එක මොකද? හැමදේම ලියන්න එක. ඒක කරන්න බෑ. හරිද? මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලෙක්චර් එක අහනකොට කීවර්ඩ්ස් විතරක් ලියන්න. හරිද? දැන් ඒකේ වෙන්නේ මම මෙහෙම අයිඩියා එකක් දෙන්නම්කෝ. ඇත්තට මේකේ වෙන්නේ ලෙක්චර් එකක් වගේ නිකන් යනවා. හරිද? නිකන් ඉස්සෙල්ලා අපිට කලින් හම්බුනේ ආ වගේම තමයි. එතකොට ඒ විදිහට යනවා. ඔයා ඒක අහගෙන ඉඳලා ඊට පස්සේ කීවර්ඩ්ස් ටික අල්ලගෙන ඊට පස්සේ ඒක ටෙම්ප්ලේට් එකකට ෆිට කරනවා. තේරුණාද? එහෙම දෙයක් තමයි සම්පූර්ණ කියන්නේ. සාමාන්‍ය concept එක ඒක. කියන්නේ ලෙක්චර් එකක් යනවා. ඔයා මේ කීවර්ඩ්ස් ටික අර ඉස්සෙල්ලාගේ වගේ අල්ල ගන්නවා. ඊට පස්සේ සාමාන්‍ය නම්, දවස්, numbers ඒකට තියෙන main concept අනම්මන දෙවියනන පොඩි පොඩි ඒකෙන් මම මේක කරලා පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. ඊළඟම ඒ ටික එක ටෙම්ප්ලේට් එකට ෆිට කරනවා. එහෙම වැඩේ කරගන්න පුළුවන්. ඔයා හිතනවාට මතක නැති වුණා කියලා. එහෙම කියලා මේ ටෙම්ප්ලේට් එක ස්ටොප් කරන්න එපා. continuous speaking. හරිද? ඒ හින්දා කොයි වෙලාවවත් මේව කරන්න එපා. මම ඔයාලට කිව්වා වගේ මේ අර ඉස්සෙල්ලා මේකත් හොඳ ටිප් එකක් මට දැන් ඉස්සෙල්ලා අමතකුණා කියන්නේ. අර මං කිව්ව රීඩ් ලවුඩ් එක පටන් ගන්නකන් පොඩි මේ වගේක් තියෙනවා කියලා. ඔයාලට එතකන් අර හතර හම්බෙනවනේ ඔයාලට මේ නිකන් අර
ඒක මොකද්ද පැඩිග්නම් එකක් වගේ නෙමෙයි ජෙල් පෑනක් වගේ එකකුයි ඒක උඩ තුඩ දිග එකක් පැඩිග්නම් එකක් වගේ එකක් හරිද අන්න ඒ වගේ එකක් හම්බ වෙනවා ඊට පස්සේ වඩා හම්බ වෙනවා මේ ඒවා දෙක පෑන් දෙකක් හම්බ වෙනවා ඒක පෑන් දෙකයි ඊට පස්සේ ලැමිනේට් කරපු පොතක් හරිද ඒ කියන්නේ ඒකේ පිටුවල වල මකන්න නම් බැරි නෑ කොහොම හරි ලියන්න පුළුවන් මේ ලැමිනේට් කරපු පොතක් හරිද ඒගොල්ලෝ ඒකම තමයි මකලා ඊළඟ එහෙම පාවිච්චි කරන්නේ ඉතින් ඒක ඔයා කියන්නේ ඔයා හිතන්න කර කීවර්ඩ්ස් ඉස්සෙල්ලා එකත් මම කිව්වා කීවර්ඩ්ස් අපි ලියා ගන්නවා කියලා කීවර්ඩ්ස් ඒක ලියා ගන්න සාමාන්‍යයෙන් මට දැන් තව ඩීප් එකක් මම කියන්නම් ඔයා හිතන්න දැන් යුනිවර්සල් හරිද ඔය වගේ වචන තියෙනවා කියලා යුනිවර්සල් කියලා ඔහොම ලියන්න එපා හරිද මේ වගේ යුනි කියලා ඔහොම ලියා ගන්න පට ගාලා වචන එතකොට ඔයාලට අල්ල ගන්න පුළුවන් හරි කාලෙත් එක්ක වචන ගොඩක් අල්ල ගන්න පුළුවන් ඔයා හිතන්න දැන් ඔයාලට ලෙක්චර් කියලා වචනය හම්බුණා මේ වගේ නියම ලියා ගන්න එතකොට යුනිවර්සල් ලෙක්චර් ඔයාලට පස්සේ එක්සෑම් දැන් ඊට පස්සේ ඔයා කියවනකොට පිළිවෙලට තියෙනවා මේව කරගන්න පුළුවන් මම ඔයාලට පෙන්නන්නම් මම එක්සෑම් එකට කරන කාලේ කරපුවා හරිද මේ දින මම ලියාගත්තුවා පේනවද දන්නේ කරපුවා තියෙන්නේ මේ විදිහට ඔය විදිහට දාන්න තියෙන්නේ අර මේ ප්‍රැක්ටිස් කරපු කාලේ කරපුවා ඉතින් මම මේ දාන්න ෆොටෝස් දාන්න ඒ විදිහට තමයි කරන්නේ මේ කීවර්ඩ් ලියා ගන්න එක ගොඩක් වටිනවා මේක මම හොඳ එක්සැම්පල් එකක් පෙන්නන්න පේනවද දන්නේ මේ මම කලින් ප්‍රැක්ටිස් කරපු එක මේකේ මේ මම මේ වචන පිළිවෙලට දාගෙන තියෙන්නේ ඡේද යනවා මම මෙතන කියාගෙන යද්දි ටින් ගාලා ලියා ගන්නවා ඊට පස්සේ මම පිළිවෙලට අර අහුවිච්ච වචන ටික අනුව ප්‍රැක්ටිස් කරනවා ඉතින් මේ විදිහට තමයි ඉංග්‍රීසිම ගහුවේ ලොකු දෙයක් නෑ ප්‍රැක්ටිස් එකත් එක්ක ඔයාලට පුළුවන් කොට දාගන්න අනිවාර්යෙන් බය වෙන්න එපා PD එක්සෑම් එක මේ IELTS තරම් අමාරු එකක් නෙවෙයි ඒනොත් ඉතින් හරි විදිහට කරොත් මාරම ලේසි එක්සෑම් එකක් හොඳට කොට දාගත්තොත් ඉතින් ගොඩක් හොඳයි ඉතින් ඒක හරිද හිතුවේ සමහර ළමයි ඔයාලා විශ්වාස කරන්න මේ O level S තියාගෙන සමහර ළමයි එක්සෑම් වලදී ඔයාලා විශ්වාස කරනවා නම් 79 plus achieve කරනවා හරිද ඉතින් මෙතන වෙන රහසක් නෑ තියෙන එකම රහස යාළුවෝ ප්‍රැක්ටිස් එකත් එක්ක තමයි ගේම ගහන්නේ ඉතින් ඒ හින්දා කොයි වෙලාවෙත් බය වෙන්න එපා එක්සෑම් එක ප්‍රැක්ටිස් එකත් එක්ක ගේම් ගහ ගන්න පුළුවන් ඔයාලට PD එක්සෑම් එකෙන් තියෙන ප්‍රශ්න ඔක්කොම අර මම දැන් මේ වැඩේ නම්බර් එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න එතකොට මට පුළුවන් ඔයාලට බව කරන්න ඒ වගේම ක්ලාසස් කෙනෙක් දැනගන්නත් ඒ නම්බර් එකටම මැසේජ් එකක් දාන්න නැත්නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Google form එක ෆිල් කරන්න එතකොට මම ඔයාලට ප්‍රයිවසි අතරට විතර මැසේජ් එකක් දාලා මම ඔයාලව කන්ටැක්ට් කරගන්නවා හරිද ඉතින් හරි අපි බලමු රීටේල් ලෙක්චර් එකක් කොහොමද හරියට කරන්න කියලා. ඉතින් රීටේල් ලෙක්චර් එක ඇවිල්ලා හතරවෙනි ප්‍රශ්නේ අපිට මුළු එක්සෑම් එකේදී වගේම ස්පීකින් සෙක්ෂන් එකේදී හම්බෙන. ඒ කියන්නේ ඉස්සෙල්ලාම රීඩ් අලවුඩ් එක, රිපීට් සෙන්ටෙන්සස්, ඩිස්ක්‍රයිබ් ඉමේජ් ඊට පස්සේ තමයි රීටේල් ලෙක්චර් එක තියෙන්නේ. මේකේ ලොකු දෙයක් නෑ. ඇත්තටම තියෙන සරල දෙයක්. ඇත්තටම පොඩි දෙයක් තමයි තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම කරන්න තියෙන්නේ අපි දැන් මේ වගේම දෙයක් ආයෙ ඉස්සරහට එනවා මේ සමරයිස් ගෲප් ඩිස්කෂන් එකත් ඒ වගේම එකක් තමයි. රීටේල් ලෙක්චර් එක කරන්න තියෙන්නේ මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ අපිට මෙතනින් ඕනි ප්‍රශ්නයක් තෝරගන්න පුළුවන්. අපිට මෙතනින් ප්‍රශ්නයක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගමු part time job. මෙහෙම එකක් ගන්න පුළුවන්. මෙතනදී වෙන්නේ මේ විදිහට ඔඩියෝ එකක් යනවා. අපි ඒ ඔඩියෝ එක ආය අහගෙන ඉඳලා ආපහු කියනවා. එහෙම දෙයක් තමයි වෙන්නේ. අපි ඒක ටෙම්ප්ලේට් එකකට දාලා තමයි කියන්නේ. හරිද ඉතින් ඕක වෙන්නේ මෙහෙමයි පොඩි දෙයක් තියෙන මම දැන් කරලා පෙන්නන්න මේකේ මේ ඔඩියෝ එක ඔන් වෙලා ඊට පස්සේ මේක හෝම කියාගෙන යද්දී අපි ඒකේ කීවර්ඩ් ටෙක්නික් එක යූස් කරලා අපි ඒකේ වචන ටික ගන්නවා වචන ටික කියන වචන කීප ටිකක් ගන්නවා අරගෙන අපේ ටෙම්ප්ලේට් එක තියෙනවනේ රීටේල් ලෙක්චර් එකට තියෙන ටෙම්ප්ලේට් එකට ඒ වචන ටික ඇඩ් කරලා අපි එක මයික් එක කොනුනහම කියනවා ඉතින් ඕක ටෙම්ප්ලේට් එක හටපාඩම් කරලා තමයි ඔය වැඩේ කරන්න ඕනේ මම දැන් එකක් කරන්න යන්නේ නැහැ මම කරලා තියෙන එකක් පෙන්නන්නම් මෙතන අපිට පුළුවන් කමියුනිටි ස්කෝර් වලට ගිහිල්ලා මේ වෙන ඇල්ෆබෙටි දැන් මේ මම ඉන්නේ ඇල්ෆබෙටි වෙබ්සයිට් එකේ ඉතින් ඇල්ෆබෙටි එකේ තව වෙන කරලා තියෙන අය ඒවා අපිට මෙහෙම බලන්න පුළුවන් ඒක අපි එකක් මෙහෙම ප්ලේ කරලා බලමු The lecture discusses about part-time job. In the beginning, speaker explained about many university students today choose to work part-time. මෑටත් අනුවෙන් අනුවම ඇවිල්ලා තියෙනවා කන්ටෙන්ට් එකට අනුවෙන් අනුව තියෙනවා ෆ්ලුවන්සි වලට විතරක් ෆ්ලුවන්සි ප්‍රොනන්සියේෂන් අනුවෙන් 89 එහෙම ඇවිල්ලා තියෙනවා මෙයාගේ පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි එතකොට මෙයා හොඳයි කන්ටෙන්ට් එක ඇත්තටම හොඳයි ඔව් අනුවෙන් අනුව යට තියෙනවානේ මේක එයාගේ මේ තියෙන්නේ කීවර්ඩ්ස් තමයි ඒ කියන්නේ අර අපිට දීලා තිබ්බ
ඕඩියෝ එකේ ඒකෙන් එයා අරන් තියෙන කීවර්ඩ් ටික තමයි මේ. හරිද? මේ කොළ පාටින් අරන් පෙන්නලා තියෙන්නේ. හොඳට කීවර්ඩ්ස් ගොඩක් අරන් තියෙනවා. While ඔය compared to විදිහට this, දැන් ඔය විදිහට ටෙම්ප්ලේට් එකට දාලා එයා කියලා දෙන්නේ. මම දැන් සාමාන්‍යයෙන් කොහොමද මේක කරන්න කියලා කියන්න. මේ විදිහට දැන් ඔඩියෝ එක ප්ලේ වෙද්දී අපිට මෙතනින් වචන අල්ල ගන්න පුළුවන්. වචන නැත්තම් ෆ්‍රේසස් අපිට අල්ල ගන්න පුළුවන්. ඒ කියන්නේ වචන ඛණ්ඩ අල්ල ගන්න පුළුවන්. වචන ඛණ්ඩ කිව්වේ මේ වචන කොටස් අල්ල ගන්න පුළුවන්. සාමාන්‍ය වචන දෙකේ තුනේ කෑලි පුළුවන්නේ. ඕනෙ ළමෙට්ට පුළුවන්නේ. අන්න ඒ විදිහට කොටස් අල්ල ගන්නවා. ඊට පස්සේ ඒවා එකට ජොයින් කරලා දානවා ටෙම්ප්ලේට් එකට ඇඩ් කරනවා. ඉතින් මේක ලොකු කේස් එකක් නෑ. ඒ වගේ පොඩි ටාස්ක් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ ටයිම් එක University student. සාමාන්‍ය විනාඩි 2ක විතර ඔඩියෝ එකක් තමයි ප්ලේ වෙන්න පුළුවන්. විනාඩි 2ක් ඒ වගේ ඒ ලගින් යන ගානක් වෙන්න පුළුවන්. විනාඩි තප්පර 40ක් ඇතුළත ඔයා මේක කියලා ඉවර කරන්න ඕනේ. තප්පර 40ටම යන්න එපා. කොයිම වෙලාවකවත් හොඳට මතක තියාගන්න මේ ස්පීකින් සෙක්ෂන් එකේ හැම ප්‍රශ්නකදීම මේ වගේ ඔඩියෝ එකක් මේ යනකොට මෙන්න මේ හරියදී වගේ අඩුම තප්පර 35 තප්පර 30 35 වගේ හරියදී කියලා ඉවර කරන්න try කරන්න පුළුවන් උප්පරිම try එක දෙන්න. මේ ඔක්කොටම මම කියන්නේ read aloud එකේ ඉඳන් respond to situation ඔක්කොම අපිට තියෙන speaking section එකේ ප්‍රශ්න වලදී තප්පර 30 35 ඇතුළත කියලා ඉවර කරන්න. ඒ වගේම අනිත් එක තමයි හොඳට මතක තියාගන්න පළවෙනි තප්පර 3ට කලින් කතා කරන්න පටන් ගන්න. පළවෙනි තප්පර 3 ගියාට පස්සේ ඔයා හතරවෙනි තප්පරේ කතා කරොත් එතනින් එහාට ඔයා කතා කරන කිසිම දෙයක් රෙකෝඩ් වෙන්නේ නැහැ. තුන්වෙනි තප්පරේ වෙනකන් ඔයා කතා කරේ නැත්නම් මයික් එක ඔෆ් කරගන්නවා. AI සිස්ටම් එකෙන් මයික් එක ඔෆ් කරනවා. එතනින් එහාට ඔයා කියන කිසිම දෙයක් රෙකෝඩ් වෙන්නේ නැහැ. ඒත් ඔයා කියලා තියෙනවා ඒත් රෙකෝඩ් වෙලා නැහැ. වැඩක් නැහැ. එතකොට ලකුණු හම්බෙන්නෙත් නැහැ. අපරාධේ කාලෙත් අපරාධේ, එක්සෑම් එකත් අපරාධේ. ඔයාගේ ගොඩක් ලකුණු එතකොට අහිමි වෙන්න වට තියෙන chance එක වැඩි. ඒ හින්දා පළවෙනි තප්පර 3 ඇතුළත කතා කරන්න පටන් ගන්න. ඊට පස්සේ කියවගෙන යන්න මේ හරියදී වගේ මේ ඉරේදී මේ හරියදී වගේ නවත්තන්න පුළුවන් ප්‍රැක්ටිස් එකත් එක්ක කරන්න පුළුවන් ඒක. ඉතින් ඒ විදිහට කරන්න අන්තිම මොහොත වෙනකන් ඉන්න එපා. ස්පීඩ් එකත් එතකොට ස්පීඩ් එකත් ඔටෝමැටිකලි මෙතනට එනකොට වගේ හදා ගන්න පුළුවන් ප්‍රැක්ටිස් එකත් එක්ක. අනිත් ක්වෙස්චන් එක තමයි ආන්සර් ෂොට් ක්වෙස්චන්. හරිද? ඉතින් ඒක පොඩි අමාරු ප්‍රශ්නයක්වත් එහෙම ලොකු කේස් එකක් නෑ. පොඩි දේවල් ටිකක් තියෙන්නේ. ඒ කියන්නේ පොඩි ෂොට් ක්වෙස්චන් එකක් වගේ අහනවා. හරිද? ඔය එකට ෂොට් උත්තරයක් දෙනවා. හරිද? ඒකට උත්තර සාමාන්‍ය අපි දැන් ප්‍රැක්ටිස් කරනකොට නම් ඒ කියන්නේ උත්තර චෙක් කරද්දී සමහර උත්තර දෙකක් දීලා කියනවා මේ දෙකෙන් කෝක දුන්නත් ලකුණු දෙනවා කියලා. ඒ වුණාට ළමයි සමහර දැන් හිතන්නකෝ සමහර ප්‍රශ්න දිනවා ඒකට එහෙම නෑ. එකම උත්තරේ වෙන්න ඕනේ. මේ මොකක් හරි අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන් දෙකක්. හරිද? ඔයා ගොළුට එනවා දෙක තුනක් වෙනවා කියනකො මේ ප්‍රශ්නෙට ගැලපෙන උත්තර. හරිද? ඒ වුණාට මේකට වඩා ඒ කියන්නේ වඩාම ගැලපෙන එකක් විතරයි ගන්නෙ. ඒකටත් අපිට වචන දෙක තුනක් තියෙනවා කියමු. ඒ දෙන්නුත් එක වචනයක් තමයි මේකට මේ වෙන්නේ. හරිද? සිනොනිම්ස් කිව්වා කියලා ලකුණු හම්බෙන්නේ නැහැ. හරිද? අනිත් එක තමයි මේක ගොඩක් මේ easy. හරිද? මේ මම මගේ පැකේජ් එක ළමයින්ට මම වෙනම දීලා තියෙනවා වෙනම PDF එකක්. එතකොට ඒකේ තියෙනවා මෙච්චර කල් ආපුවයි ඊට පස්සේ එන්න පුළුවන් ඒවයි. එහෙම මම දීලා තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් බලන්න. එතකොට ඔයාලට ඒක ඕන නම් මට පැකේජ් එකට ඇක්සස් ඕන නම් අනිවාර්යෙන් මේ පේන නම්බර් එකට මැසේජ් එකක් දාන්න. එතකොට මට පුළුවන් ඔයාලට ඒකට ඇක්සස් දෙන්න. හරිද? ඒ අහන ප්‍රශ්නෙට ඔයා එක උත්තරයක් හරි මේ පොඩි ආන්සර් එකක් හරි එහෙම දෙන්න. දැන් මම එක්සැම්පල් එකක් කරලා පෙන්නන්න. what do we use to cut paper? අපි කොලයක් කපන්න මොනවද පාවිච්චි කරන්නේ? හරිද? උත්තරේ වතුරනේ. හරිද? අපි ඒක 6s කියලා කියනවා. හරිද? එතකොට where do airplanes land? ප්ලේන් මොකද ලෑන්ඩ් කරන්නේ කියලා අහන්න. එතකොට උත්තරේ දෙන්න ඕනේ එයාපෝට් කියලා. ඔය විදිහට ප්‍රශ්න තියෙනවා. මම ඔයාලට දාන්නම් මේ කරලා පෙන්නන්න. මම දැන් කතා කරන්නේ අපේ එක්සෑම් එකේ අපිට හම්බෙන ප්‍රශ්න වලින් read aloud එක, repeat sentence එක, describe image එක, read lecture එක, answer short question එක අපිට 2025 අගෝස්තු වල ඔකට තව දෙකක් එකතු වෙනවා. හරිද? ඒ දෙක තමයි RTS එක තියෙනවා respond to situation නැත්තම් summarize group discussion SGD කියලා අපි කියනවා. හරිද? ඉතින් මේ summarize group discussion එක මේ ගොඩක් අමාරු නෑ ලේසි. ඒක ටෙම්ප්ලේට්. හරිද? ටෙම්ප්ලේට් මේවට තියෙනවා. ඉතින් බය වෙන්න දෙයක් නෑ. හරිද? ලකුණුත් ඒවට හොඳට හම්බෙනවා. ඉතින් මේ ඔක්කොම මට කියන්න තියෙනවාට
රෙස්පොන්ඩ් සිටුේෂන් එකේ තියෙන්නේ යම්කිසි සිද්ධියක් වගේ නිකන් සිටුේෂන් එකක් කොහොමද දන්නවනේ තත්ත්වයක් වගේ දෙයක් සම්බන්ධව තමයි තියෙන්නේ. එතකොට ඔයාලට ඒකට ප්‍රතිචාර දක්වීමක් තමයි කරන්න තියෙන්නේ. රෙස්පොන්ඩ් සිටුේෂන්. එතකොට සමරයිස් ගෲප් ඩිස්කෂන් එකේ කරන්න තියෙන්නේ තුන් දෙනෙක් නැත්තම් දෙන්නෙක් වගේ කන්වර්සේෂන් එකක් යනවා. ඔයා ඒක අහගෙන ඉඳලා ඊට පස්සේ ඔයා ඒකට ප්‍රතිචාරයක් විදිහට කියන ඒක සමරියක් ඔයා දෙන්න ඕන. හරිද කියන්නේ? ඔයා මේක අහගෙන ඉන්නවා ඊට පස්සේ මොකක්ද කියලා සමරියක් කියනවා. මේකට මම ටෙම්ප්ලේට් හදලා තියෙනවා. ඔයාලට ඒක සමරයිස් ගෲප් ඩිස්කෂන් එක අහන් ඉඳලා ඔයාලට මේක ගන්න පුළුවන්. හරි ළමයි අපි දැන් බලමු කොහොමද සමරයිස් ගෲප් ඩිස්කෂන් එකක් කරන්න කියලා. ඉතින් සමරයිස් ගෲප් ඩිස්කෂන් එක ගිය අවුරුද්දේ 2025 අගෝස්තු මාසේ ආපු අප්ඩේට් එකෙන් තමයි මේකයි ඊට පස්සේ යටින් තියෙන රෙස්පොන්ඩ් ටු සිටුේෂන් එකයි දෙකම ආවේ. ඉතින් සමරයිස් ගෲප් ඩිස්කෂන් එකේ රෙස්පොන්ඩ් ටු සිටුේෂන් එකට සාපේක්ෂව බැලුවම ලකුණු ටිකක් වැඩිපුර හම්බ වෙනවා. ටිකක් නෙවෙයි ගොඩක්. ඒ ලකුණු අපිට බලන්න පුළුවන් ස්පීකින් එකට ලිස්නින් එකට දෙකටම බෙදෙනවා. අපි සමරයිස් ගෲප් ඩිස්කෂන් එකක් කරලා බලමු කොහොමද කරන්න කියලා. මම ඔයාලට අයිඩියා එකක් දෙන්නම් මේක ගැන. මේ විදිහට අපිට ඕපන් කරගන්න පුළුවන්. එතකොට මේක වෙන්නේ දෙන්නෙක් හෝ තුන් දෙනෙක් කතා කරනවා හෝ හතරක් වෙන්නත් පුළුවන්. කතා කරනවා ඒ කතා කරන එක අපිට ඇහෙනවා. ඒ ඇහෙනකොට ඒක සාමාන්‍ය විනාඩි 2ත් 3ත් අතර ප්‍රමාණයක් 3යි 10ක් ඒ වගේ විනාඩි ගානක යනවා ඒගොල්ලන්ගේ ඩිස්කෂන් එක. ඒගොල්ලෝ කතා කරනවා මොකක් හරි දෙයක් ගැන. ගොඩක් වෙලාවට ඉතින් කැරකෙන්නෙම එක්ක ලයිබ්‍රරි එකක් එක්ක කැෆේ එකක් ගැන එක්ක යුනිවර්සිටි එකක් ගැන ඔය වගේ ස්ටුඩන්ට්ලා බේස් වෙච්ච ප්‍රශ්න මේ තමයි මුළු එක්සෑම් එකේදීම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේව තමයි ගොඩක් කැරකෙන්නේ. ඉතින් මෙතනත් ඒ වගේ දෙයක් තමයි වෙන්නේ. ඔය වගේ මොකක් හරි දෙයක් තුන් දෙනෙක් කතා වෙනවා. දැන් මම මේක දාන්නම්. තුන් දෙනෙක් කතා වෙනවා. අපිට තියෙන්නේ ඒක සමරි එකක් විදිහට සමරයිස් කරන්න. සමරයිස් කරලා හරියට ෆ්ලුවන්සි මේන්ටේන් කරගෙන ගානට කියන්න තමයි තියෙන්නේ. දැන් මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. ඒ කියන්නේ කීප දෙනෙක් කතා කරනවා ඒක අහන් ඉඳලා සමරයිස් කරලා කියන්න තියෙන්නේ. ඔන්න ලේසියෙන්ම කිව්වා. හරිද? දැන් අපි බලමු ඒක කොහොමද සාමාන්‍යයෙන් කරන්නේ කියලා. මම දැන් ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම් මොකද්ද මේ කීප දෙනෙක් කතා කරනවා කියන්නේ කොහොමද ඒක කියලා. Two students and one librarian are having a discussion in the library, focusing on the noise problem, rule enforcement, and suggestions for improving the learning environment. The library is supposed to be a quiet, peaceful place for people to focus on their studies, finish assignments, or prepare for exams. But recently, many students in the library have been talking loudly, laughing, and even chatting freely with their friends, making it feel more like ඔන්න ඔය විදිහට ඔඩියෝ එක යනවා මේ මෙතනට එනකම් යනවා ඊට පස්සේ ගියපු ගමන් අර අපි කලින් කරපුවා වගේම මෙතනින් මයික් එක ඔන් වෙලා මේ විදිහට ඔඩියෝ එක යනවා තව විනාඩි 2ක් ඇතුළත කියලා ඉවර කරන්න ඕනේ හරිද අපි මම දැන් මේක ඔයාලට පෙන්නන්න සාමාන්‍යයෙන් විනාඩි 2ක් ඇතුළත කියලා ඉවර කරන්න ඕනේ. හරිද? ඉතින් මේකේ ඒක තමයි සාමාන්‍ය බේසික්ම දේ හරියටම ලේසියටම කිව්වොත් අපි මේක වෙන කට්ටිය කරලා තියෙන ඒවා පොඩ්ඩක් බලමු. මෙහෙම අපිට බලන්න පුළුවන් අනිත් අය කරලා තියෙන ඒවා. There was a group discussion among 3 students and they were talking about noise problem as well as rule enforcement. The speaker started the discussion and said that the library is supposed to be quiet and peaceful place. Moreover, he suggests that people focusing on their study and finishing assignments or prepare for exams. Finally, he concluded the lecture. ඔන්න ඔය විදිහට අපිට අහන්න පුළුවන් ඒක මේකෙන් තමයි වචන අල්ලගන්න තියෙනවා ටෙක්නික් එකක් අර මං කලින් කිව්ව ටෙක්නික් එකම තමයි ඒක කීවර්ඩ් ටෙක්නික් එක. දැන් කීවර්ඩ් ටෙක්නික් එකේ මෙතනදී කොහොමද වචන අල්ලන්නේ? ඉතින් මේ මෙතන ඔයාලා දැනගන්න ඕනේ තමයි දැන් ඔය මම ඉස්සෙල්ලා කීවර්ඩ් ටෙක්නික් එක ඔයාලට කියන්නේ මම ඉස්සෙල්ලාම කිව්වේ රිපීට් සෙන්ටෙන්සස් වලදී. ඔය කීවර්ඩ් ටෙක්නික් එක ළමයි වැඩිපුරම යූස් වෙන තැනක් තමයි මේ SGD එක සමරයිස් ගෲප් ඩිස්කෂන් එක. හේතුව දැන් මෙතන මේ කියවෙනවනේ අපි මෙතනින් වචන කාණ්ඩ තමයි අල්ලගන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම වචන 3 වගේ කෑලි 3 කෑලි. කියන්නේ වචන 3 4 පහ ගන්න පුළුවන් ඒත් හොඳයි. ඔය වගේ සාමාන්‍ය සෙන්ටෙන්ස් වලින් සෙන්ටෙන්ස් එකක් පිටින්ම ගත්තත් අවුලක් නැහැ. ඒ වගේ ගන්න ඕන. අරගෙන ඊට පස්සේ ටෙම්ප්ලේට් තියෙනවනේ. ටෙම්ප්ලේට් එකේ ගානට දාන්න තියෙන නිකන් ටෙම්ප්ලේට් එක නිකන් අර ස්ට්‍රක්චර් එකක් පුරවනවා වගේ සැකිල්ලක් පුරවනවා වගේ ටෙම්ප්ලේට් එකේ අස්සෙන් අස්සට ඒ ටික පිළිවෙලට දාන්න තියෙනවා.
එතකොට ඔයාගේ ග්‍රැමර් ලොකුවට අවුලක් ගිහිල්ලත් නැහැ. වැඩේ ලේසියෙම කොට දා ගන්න පුළුවන්. shop. 3 students are discussing the university bookshop. Hey guys, have you heard the university bookstore has closed down? I was totally heartbroken when I found out this morning. I used to stop by it regularly after my morning classes. It's such a shame to lose such a friendly මං කියව එක්ක ළමයි බේස් වෙලා තමයි ගොඩක් වෙලාවට කැරකෙන්නේ කියලා. යුනිවර්සිටි බුක් ෂොප් ඒ වගේ දෙයක් තමයි කැරකිලා තියෙන්නේ. මේ ප්‍රශ්නේ. තව අපිට තව එකක් බලන්න පුළුවන්. free online courses ගැන එකේ තියෙන්නේ. 3 teachers are discussing free online courses. I've been looking into ඔන්න ඔය විදිහට දෙන්නෙක් තුන් දෙනෙක් හතර දෙනෙක් කතා කරන එකක් තියෙනවා. ඒකෙන් අපි වචන අල්ල ගන්න ඕනේ. දැන් ඔඩියෝ එක යනවා. ඔඩියෝ එක ප්ලේ වෙනකොට මම ඔයාලට කිව්වා අපිට හම්බ වෙනවා ලැමිනේට් කරපු පොතකුයි ලැමිනේට් කරපු පිටු තියෙන පොතකුයි පැටිග්නම් දෙකක් වගේ ජෙල් පෑන් වගේ දෙකක් හම්බ වෙනවා. ඒකෙන් ඊට පස්සේ අපිට තියෙන්නේ පටපට ගාලා ලියා ගන්න. මම ඉස්සෙල්ලා පෙන්නුවා නේද ඔයාලට මම අර ලියාගෙන තියෙනවා මගේ නෝට්. අන්න ඒ විදිහට මේ ලියන්න තියෙනවා. ඔයාලට මොකක් හරි ඩවුට් එකක් තියෙනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මගේ නම්බර් එකට මෙසේජ් එකක් දාන්න මම ඔයාලට වැඩිදුර කියලා දෙන්නම්. එතකොට මේක ඔහොම තමයි වෙන්නේ ලොකු කේස් එකක් නෑ. හරි ළමයි අපි බලමු දැන් රෙස්පොන්ඩ් සිටුේෂන් එකක් කරලා කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් රෙස්පොන්ඩ් සිටුේෂන් එකක් ලොකු ප්‍රශ්නයක් නෑ. වා රීඩ් අලවුඩ් එක රිපීට් සෙන්ටෙන්සස් ඩිස්ක්‍රයිබ් ඉමේජ් රිටෙල් ලෙක්චර් ඒ ටික කරාම ඉතින් මේ හතරෙන් එන පන්නරෙන් තමයි මේවා ඉතින් කරන්න පුළුවන්. ලොකු දේවල් නෙවෙයි. හරිද? මේ හතර කොට දාගත්තා. කියන්නේ මේ හතර මාස්ටර් කරා කියන්නේ ඉතින් මේවා සාමාන්‍ය දේවල්. හරිද? ඉතින් සමරස් ගෲප් ඩිස්කෂන් එකයි රෙස්පොන්ඩ් සිටුේෂන් එකයි මේ දෙකම අගෝස්තු මාසේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ තමයි ආවේ. ඉතින් ලොකු දෙයක් නෑ මේක වගේම තමයි පොඩ්ඩක් වෙනස්. ඉතින් අපි කරලම් බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. coffee shop එක පාඩම් කරනවා ඒක වහන්න කිට්ටුයි මොකද කරන්නේ You're studying in a coffee shop, but it's about to close. Since you need to keep studying late into the evening, you ask one of the staff if there are any other coffee shops nearby that are still open. What would you say? අපිට මේ ප්‍රැක්ටිස් කරලා දෙන ළමයි කලින් මයික් එක ඔන් කරගන්න ඕන නම් මේක ඔබලා ඔන් කරගන්න පුළුවන්. මම දැන් කරලා පෙන්නන්න. Hey, I understand that we are facing huge problem and I know that you guys are going to close the coffee shop and I know that I want to keep studying late into the evening because I want to study and I want to know your guys opinion about the situation and I want to know that is there any nearby that are still opening any coffee shops and can you guys explain me that situation and that's all I wanted to talk with you guys so thanks for listening. ඔන්න ඔය වගේ ළමයි නිකන් තේරුමක් තියෙන්න ඕනේ නැහැ. හරිද? දැන් මං කියපු ටික වදාක්කනේ. ඒක ලොකු තේරුමක් තිබ්බේ නැහැ. ඉතින් අර එහෙම මෙහෙන් දාලා නිකන් ඒ වචන ටික ගත්තාම නිකන් මම එකම වචනේ, ඒ කියන්නේ එකම සෙන්ටෙන්ස් එකම අර්ථය තියෙන එක මම දැන් හතර පහ සැරයකටම ගත්තා. හරිද? ඒ අර ලොකුවට බැරි නම් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ විදිහට කරත් ලකුණු එනවා. හරිද? අපි දැන් මේක සබ්මිට් කරලා බලමු ලකුණු කොහොමද කියලා. මං කියවනේ ළමයි 90 81ක් තියෙනවා. අර හරියටම ඕනේ නැහැ. ඉතින් අර තිතටම ඕනේ නැහැ. හරිද? හැබැයි එහෙමයි කියලා මේ නොකර ඉන්න එපා. ලකුණු නැහැ. එහෙම කරන්න ගියොත්. දැන් මේක අර ප්‍රැක්ටිස් එකත් එක්ක මම දන්නවා මගේ ලකුණ කොහොමද කියලා සබ්මිට් කරන්නත් කලින්. ඉතින් මේ වගේ තමයි මම කියපු ටික මෙතන තියෙනවා. මේක කිසි තේරුමක් නැහැ බයිලාවක් තියෙන්නේ. මේ කොහොමද ඔයාලා එහෙම කරනවට වඩා ඒ කියන්නේ ඔයාලට බැරිම වුණොත් ඒ විදිහට කියන්න. නැත්තම් මම කියන්නේ සාමාන්‍යයෙන් අර මම ඔයාලට දැන් ක්ලාස් එකේදී කියලා දෙන විදිහට කරන්න. ඉතින් ඒක ලේසි ඒ විදිහ. ඉතින් මේ විදිහට කිව්වත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ලොකු කේස් එකක් නැහැ. ඉතින් අර වැඩේ ගැට ගහ ගන්න පුළුවන්. හරිද? ඉතින් අර අමාරු නෑ. ඉතින් බොරුවට බය වෙන්න ඕනේ නෑ. ඉතින් එහෙම බය වෙලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ PT කියන්නේ. මොකද ඔයා පැනික් වුණොත් රියල් එක්සෑම් එකට ගිහිල්ලා ඔයා බය වෙනවා. ඉතින් මේවකට බය වෙනවා කියන්නේ රියල් එක්සෑම් එක ඔයාලට කොහොමත් කරගන්න බෑ. වැඩේ වරද්ද ගන්නවම තමයි එතනට ගිහිල්ලා බය වුණාම මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඉස්සෙල්ලාම තියෙන 3 ඩලවුඩ් එක නාගන්න තියෙන chance එක වැඩි. හරිද? බය වුණොත් ඒ හින්දා බය වෙන්න එපා. දැන් මෙතන ගත්තොත් මගේ කන්ටෙන්ට් එකට තියෙන 90න් 85යි. එතකොට ෆ්ලුවන්සි 90න් 75යි. එතකොට ප්‍රොනවුන්සියේෂන් 90න් 80යි. ඉතින් ළමයි මම කියන්න තියෙන වලට මේ විදිහට එක දිගට කන්සිස්ටන්සි එක තියාගෙන ප්‍රැක්ටිස් කරොත් අඩුම
මාසයක් හරිද ඒ ළමයාගේ ළමයා ලෝක වෙනස් වෙනවා ඉතින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ළමයාගේ ළමයා වෙනස් වෙනවා ඒ හින්දා මට හරියටම කියන්න බෑ ඔයා මෙච්චරක් කරන්න ඕනේ ඔයා මෙච්චරක් කරන්න ඕනේ කියලා ඉතින් ඔයාලට පුළුවන් කන්සල්ටේෂන් එකක් arrange කරගෙන මේ ඔයාගේ level එක බලා ගන්න එතකොට මම කියන්න පුළුවන් ඔයාලට මොනවද ඔයාලා improve කරගන්න ඕනේ මොනවද කරන්න ඕනේ කියලා ඉතින් අර නම්බර් එකට message එකක් දාන්න නැත්නම් මේ පල්ලේ තියෙන form එක fill කරන්න ඉතින් මම කියන්න තියෙන්නේ ඔයාගේ consistency එක තියාගන්න exam එක අතරතුර මේ කොයි වෙලාවක අමතර දේවල් දා කියන්නේ අමතර දේවල් දාගන්න එපා ඔළුවේ අමතර ප්‍රශ්න තියාගන්න එපා ඉතින් මොකද මේක මේ ලේසි exam එකක් නේ IELTS ගත්තොත් එහෙම මාර අමාරුයි මේකත් එක්ක ගත්තා ඉතින් මෙච්චර ලේසි exam එකක් පොඩි දෙයකින් වෙනස් වෙන්න පුළුවන් හරිද හරියට sensitive exam එකක් මේක හැබැයි මාර ලේසි ඒ කියන්නේ අර IELTS තරම් අමාරු නෑ හරිද ඉතින් මට කියන්න තියෙනවා වගේ consistency එක තියාගෙන හොඳට practice කරලා exam එකට face කරන්න. ඉතින් මේ සතියේ වගේ exam එකට face කරන ළමයි ඉන්නවනම් good luck. හොඳට ගිහින් exam එකට face කරන්න. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට exam එකට යන්න කලින් අනිවාර්යෙන්ම මට message එකක් දාන්න මම ඔයාලට උදව් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like කරන්න, share කරන්න යාළුවොත් එක්ක ඊට පස්සේ channel එක subscribe කරන්න. ඔයාලට මට කියන්න තියෙන්නේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. නැත්නම් මේ නම්බර් එකට message එකක් දාන්න මම ඔයාලට උදව් කරන්න. එතකොට ඔයාගේ target score එකට අනුව මට කියන්න පුළුවන් මොනවද වැඩිපුර improve කරගන්න ඕන කියලා. ඒකට මට ඔයාගේ තත්ත්වය බලා ගන්න ඕන ඔයාගේ level එක. ඉතින් ඒකට consultation එකක් arrange කර ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ මේ වීඩියෝ එකෙන් මම කතා කරේ speaking section එක. එතකොට ඊළඟට මම writing section එකයි, reading section එකයි, listening section එකයි කියලා දෙන්නම් videos ගේන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් share කරන්න, like කරන්න. ඉතින් අයබෝවන්.